Good evening everyone. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. අද අපි ඉතා වැදගත් මාතෘකාවක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේකද මේ lawyers collective meeting එකක් තිබුණා මේ සැප්තැම්බර් මාසේ මුල. ඒ මීටින් එකේදී කරපු කතාව මට හම්බුණා. ඒකේ ලින්ක් එක මම ඒක බලනකොට තේරුණා දැන් ලොකු ප්‍රශ්නයක් තවත් මතුවේගෙන එනවා. ඒක ඉතින් මේක අපි දැන් අර පොඩි බබෙක් කෑ ගහනවා වගේ අපි ඒක තේරුම් ගත්තේ නැති වුණොත් ඉතින් මේක තව ලොකු අමාරු තත්යකට පත් වෙනවා කියන වගේ දැනුමක් නිසා තමයි මේ අද අපි මේ වගේ සබ්ජෙක්ට් ගැන කතා කරන්න පටන් ගන්න හිතුවේ. ඒ කියන්නේ develop strategies to regain independence of the judiciary and its quality assurance in Sri Lanka. Now දැන් අපි ලීගල් පැත්ත ගැන අපි කිසි දෙයක් වැඩි දන්නේ නැහැ. අපි සාමාන්‍ය මිනිස්සු හැටියට අපිට මොකක් හරි ප්‍රශ්නයක් වුණාම අපි යනවා lawyers ලා හම්බෙන්නේ. එහෙම නැත්නම් අපි courts වලට යනවා. අපි ඒ මගින් තමයි ඒකට උත්තර හොයන්නේ. ඒ කියන්නේ අපිට විසඳ ගන්න බැරි ප්‍රශ්නයකට උත්තරයක් හොයනවා lawyers ලා. එතකොට දැන් lawyers ලාට ප්‍රශ්නයක් වුණාම උත්තර හොයන්නේ කොහොමද? ඉතින් අන්න ඒ වගේ තත්වයකට තමයි දැන් ඇතුල් වෙලා තියෙන්නේ ලංකාවේ තියෙන ප්‍රශ්නේ. දැන් මේ lawyers ලා කියන විදියට. ඉතින් අපේ තව දෙයක් තියෙනවා. අපි කතා කර ඉඳලා වැඩ නැහැ. අපි කතා කරොත් අපි ඒකෙන් තේරුමක් ගන්න ඕනේ. ඒ කියන්නේ මොකක් හරි අද කතා කරොත් මේකෙන් අපි කන්සෙන්සස් එක හැමෝම හැමදේටම ඇග්‍රී වෙන්නේ නැහැ. හැබැයි සමහර දේවල්ට ඇග්‍රී වෙන්න පුළුවන්. ඉතින් අපි කන්සෙන්සස් එකක් කරන්න ඕනේ. ඒ කන්සෙන්සස් එක අරගෙන අපි හැමෝම එකතු වෙලා ඒකේ ඇක්ෂන් එකක් කරන්නත් ඕනේ. ඉතින් කතා කර හිටියට වැඩක් නැහැ. ඇක්ෂන් එකක් ගන්නත් ඕනේ. Make it happen. ඉතින් ඒක කෙරුන්නේ නැත්නම් we will not go forward. ඉතින් අපි දැන් සාකච්ඡා මම හිතන්නේ අපි මේ විදිහට හැම ඉරිදම සාකච්ඡා දැන් 105ක් විතර කරලා තියෙනවා. ඉතින් අපි සෑහෙන ඉගෙනගෙනක් තියෙනවා. ඉතින් ඒ වුණාට මේක ඉස්සරහට ගෙනියන්න ඕනේ. දැන් මේ පබ්ලික් සෙමිනාර් එක තියුනේ මේ සැප්තැම්බර් මාසේ මුල හරියේ පබ්ලික් සෙමිනාර් on democracy, the executive and the judiciary. A lawyers collective කියලා මීටින් එකක් තියුණා. ඉතින් මම ඒකේ කොටස් වගේක් එකතු කරලා විනාඩි 20ක් විතර තියෙනවා. ඒකට හොඳට අහන්න. එතකොට අපිට තේරෙයි මොකද්ද මේ කියන කතාව කියලා. ඒක තමයි මම දැන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. අද අපි මේ හමුව පවත්වන්නට බලාපොරොත්තු වෙන්නේ නීතිඥ සාමූහිකය හැටියට. නීතිඥ සාමූහිකය කියන්නේ අධිකරණයේ ස්වාධීනත්වය වෙනුවෙන් සෑම වර්ගයකම අදහස් දරන, මත දරන, දේශපාලන ස්ථාවර දරන නීතිඥවරයන් එකට එකතු වෙලා පිහිටුවා ගත්ත පොදු සංවිධානයක්. මීට පෙරත් නීතිඥ සාමූහිකය කියන නම ඔබට මතක ඇති. ආචාර්ය ශිරාණි බණ්ඩාරනායක අගවිනිසුරුතුමිය ධූරයෙන් පහ කිරීම සඳහා පාර්ලිමේන්තුවේ දෝෂාභියෝග ක්‍රියාවලියක් ආරම්භ වෙච්ච වෙලාවේ ඊට විරුද්ධව අධිකරණයේ ස්වාධීනත්වය වෙනුවෙන් නීතිඥ සාමූහිකය විශාල ක්‍රියාවලියක යෙදුණා. ඒ අවස්ථාවේ අපට ජයග්‍රහණය කරගන්නට බැරි වුණත් නැවත වාරයක් නීතිඥ සාමූහිකය හැටියට අපි එකතු වී සිටින්නේ නැවත වාරයක් ඒ විදිහටම අධිකරණයේ ස්වාධීනත්වය සම්බන්ධයෙන් අවදානමක්, තර්ජනයක්, ඒ වගේම බියක් සමාජයේ ඇති කරලා තිබෙන නිසා නීතිඥ සාමූහිකය මෙම සාකච්ඡාව කැඳ වූයේ කාරණා කිහිපයක් පදනම් කරගෙන. ප්‍රජාතන්ත්‍රවාදය, නීති ආධිපත්‍ය සහ ජනතා පරමාධිපත්‍ය සඳහා අධිකරණයේ ස්වාධීනත්වය අත්‍යවශ්‍ය බව කීම අමුතුවෙන් කිය යුතු දෙයක් නෙවෙයි. We are united by our strong commitment to democracy, the rule of law and the independence of the judiciary. It is the duty of the legal profession, and this is very important. It is the duty of the legal profession. It is our duty to speak on behalf of judges who unfortunately cannot speak for themselves when their independence is threatened. අද ප්‍රශ්නය නැගෙනවා
අපි තව දුරටත් ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක්ද කියන එක පිළිබඳව. ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍යයක ස්තම්භ තුනක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඒ තමයි අධිකරණය, ව්‍යවස්ථාදායකය සහ විධායකය. අපි හැම විටම අධිකරණය ගැන කතා කරන විට අධිකරණයේ ස්වාධීනත්වය ගැන කතා කරනවා. නමුත් අපි කිසිවෙකටවත් පාර්ලිමේන්තුව ගැන කතා කරනකොට පාර්ලිමේන්තුවේ ස්වාධීනත්වය කියලා අපි අමතන්නේ නැහැ. විධායකය ගැන කතා කරනකොට විධායකයේ ස්වාධීනත්වය කියලා අපි අමතන්නේ නැහැ. ඇයි? එහි ඉන්නේ දෙපැත්තම ඉන්නේ දේශපාලනඥයන් ජනතාවගේ ඡන්දය ලබාගෙන පත් වෙන උදවිය. නමුත් අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කිරීමේ ප්‍රධානතම වගකීම මේ මහත් සමාජය ඇතුළු කොට ප්‍රධානතම වගකීම ප්‍රදාපවතින්නේ කිසිම වෘත්තීය සංවිධානයකට නොව ශ්‍රී ලංකාවේ නීතිඥ ප්‍රජාවට ඒ වගකීම රඳා පවතින්නේ. ස්වාධීනයි කියන කොමිෂන් සභාවිය හැකි. නමුත් ඒ අය දේශපාලන ඉදිරියේ දඬ නමනවා නම් විධායක සහ පාර්ලිමේන්තුවේ ඉදිරියේ දඬ නමනවා නම් එතනින් එහාට අපිට මේ ප්‍රජාතන්ත්‍රවාදී ආරක්ෂා කිරීම සඳහා අපේ have been resilient, lawyers have been the crest of the wave at all times. We have come to the forefront irrespective of the dangers that we had to face. මේ වෙන විට මේ රටේ ආයතන සියල්ලක් දේශපාලන නියෝග මත අද හැකිලිමෙන් පවතින අවස්ථාවක පොලිසිය විය හැකි, නීතිපති දෙපාර්තමේන්තුව විය හැකි, ස්වාධීනයි කියන කොමිෂන් සභාව විය හැකි. නමුත් ඒ අය දේශපාලන ඉදිරියේ දඬ නමනවා නම් විධායක සහ පාර්ලිමේන්තුවේ ඉදිරියේ දඬ නමනවා නම් එතනින් එහාට අපිට අපේ මිත්‍රයෙක් සමාජ මාධ්‍යයේ ප්‍රශ්න කරා who is behind this කිය. කවුද මේ නීතිඥ සාමූහිකය පිටුපස ඉන්නේ කියන. ඒ කියන්නේ තියෙන්නේ නීතිඥ සාමූහිකය පිටුපස කවුරුත් නැහැ. ඒ අපි නීතිඥවරු තමයි මේ ඉදිරිපත් වෙලා ඉන්නේ. අරමුණක් නැහැ. අපේ තනි අරමුණ තමයි ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් කටයුතු කරන්න සහ ඒ උදෙසා ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කිරීම සඳහා අධිකරණයේ ස්වාධීනත්වය සාක්ෂාත් කරගන්න සහ විධායකය අනිසි ලෙස අධිකරණය කෙරෙහි බලපෑම් කරන්නේ නැහැයි කියන එක තහවුරු කරන එක තමයි අපේ අරමුණ. අපේ මාතෘකාව අරගෙන බැලුවොත් විධායකය, ප්‍රජාතන්ත්‍රවාදය සහ අධිකරණය. ඉතින් මෙතනදී මම හිතන්නේ අපිට ඊටාම මූලිකම අදහස වෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදය. මොකද අපි සම්බන්ධ වෙලා ඉන්නේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් වෙනුවෙන් යම් රාජ්‍යයක ආයතන සහ ඒවායේ බලතල කොහොමද ක්‍රියාත්මක විය යුත්තේ කියන දේ. අපි අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගැන ඉතාම ඉහළින් කතා කරනවා. සමහර අවස්ථාවන් වලදී මම හිතන්නේ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අපිට රිසිසේ යොදා ගනු ලබන මෙවලමක් බවටත් පත් වෙලා තියෙනවා. ඒ නිසා මෙතනදී වැදගත් වන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යොදාගන්නේ අපේ මූලික ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල අරමුණු වෙනුවෙන්ද කියන එක අපි වටහා ගන්න එක මම හිතන්නේ අවශ්‍යයි. අපි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව කියන්නේ පළවෙනි ව්‍යවස්ථාවේ සිට තිබෙන ව්‍යවස්ථා දක්වා තිබෙන යම් කඩදාසි ගොඩකට නෙවෙයි. ඒ හරහා නිරූපණය වන්නා වූ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල වටිනාකම් වලට. අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව බොහොම පැහැදිලිව කියලා තියෙනවා. ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී ජනරජයේ පරමාධිපත්‍ය බලය ජනතාව මත රඳා පවතින්නේ ඒ අත්හල නොහැක්කේ. Sovereignty of the Republic of Sri Lanka is in the people and which is inalienable. ඒක අපිට ඕන වුණත් අපිට අත්හරින්න බෑ, which is inalienable. ඒ වගේම තමයි අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පැහැදිලිව කියලා තියෙනවා මේ පරමාධිපත්‍ය බලය තුල ක්‍රියාත්මක වන්නේ ජනතාවගේ ව්‍යවස්ථාදායක බලය, ජනතාවගේ විධායක බලය, ජනතාවගේ අධිකරණ බලය, මූලික මිනිස් අයිතිවාසිකම් සහ සර්වජන ඡන්ද බලය. ඒ නිසා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුල එක් එක් ආයතන වලට පැවරෙන බල පරාසයන් එහෙම නැත්නම් එහි කාර්යයන් ක්‍රියාත්මක විය යුත්තේ මේ මූලික ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල සංකල්ප තුල. What we are doing today is not an academic discussion.
if it was an academic discussion on the executive democracy and the judiciary, we wouldn't have even had 10% of this attendance that we have here today. All of us are aware of the threat to democracy and to the judiciary by the executive mainly, directly by the executive and the executive acting through the legislature as well. இன்றைக்கு நாங்கள் இங்கே கூடி வந்திருப்பது ஒரு முக்கியமான சரித்திர நிகழ்வு காரணமாக. நாங்கள் வெறுமனே ஒரு பாடம் படிப்பதற்காக ஒரு கருத்தரங்கிலே கலந்து கொள்வதற்காக இங்கே கூடி வரவில்லை. எங்கள் அனைவருக்கும் ஏன் நாங்கள் இங்கே வந்திருக்கிறோம் என்பது உள்ளார்ந்தமாக நன்றாக தெரிந்த ஒரு விடயம். இன்றைக்கு ஜனநாயகமும் நீதித்துறையும் நிறைவேற்றுத்துறையினாலும் சட்டவாக்கத்துறையினாலும் அச்சுறுத்தலுக்கு உள்ளாக்கப்பட்டிருப்பது எங்கள் அனைவருக்கும் தெரிந்த காரணத்தினால்தான் நாங்கள் இத்தனை பேர் இங்கே கூடி வந்திருக்கிறோம். And in that functioning, the judiciary has a singular and a very specific, important role. Subjugated and made to follow the dictates of others. Independence of the judiciary is fundamental to any democratic system. நாங்கள் நீதித்துறையினுடைய சுயாதீனத்தை பாதுகாப்பதற்காகத்தான் கூடியிருக்கோம். அதனுடைய கருத்து நீதித்துறை செய்வது எல்லாம், நீதித்துறை சொல்வதெல்லாம், அவருடைய தீர்ப்புகள் எல்லாம் சரி என்று நாங்கள் சொல்வதில்லை. அவற்றையும் நாங்கள் are going down a wrong path and the independence of the judiciary is under severe threat. ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය කියලා කියන්නේ ජනතාවගේ අවශ්‍යතාවය අනුව තමන්ගේ නායකයන් පත් කර ගැනීම. As already mentioned, we know that from time to time, we have seen attacks and attempts to intimidate and to undermine the judiciary in this country. And that the democracy is about the will of the people. And perhaps we forget that it is not only the parliament that is representative of this will of the people. Direct democracy is also people, citizens of the country choosing to go before courts and taking their grievances, making their complaints and seeking redress. That too is direct democracy. They do so against people who they themselves put in power to ensure that the will of the people, of those that they voted in, is secure, that they are working according to their will. This is not a power that is without limits. This is a power that must be used in line with the aspirations and the concerns of the citizens of this country. To stand up and to say, we want to be part, we are going to be another voice in protecting the independence of the judiciary. Because that means a lot. It means everything to the citizens of this country. It's an important moment. We are here not because we have anything in it. They say normally a lawyer does not open his mouth if he is not paid. I can assure you are not being paid. And we are here because we believe that as a profession, it is not merely going to court and earning a fee, but it is, any profession is a service. It has to serve society. Whether you be a doctor or a lawyer, though we have these lawyers on this platform here, the greatest attacks on democracy have been when people who have qualified lawyers as the heads of state, and I would say lawyers in parliament are the biggest disasters. Others. And what is the judiciary?
The judiciary is the last hope. It's the last hope. It's the body that has to decide disputes between citizens and disputes between the citizens and the state. If we allow the judiciary to be weakened, as Mr. Sumandaran said, we also have to criticize the judiciary when it's wrong. We have to make sure that the judiciary is closely watched and scrutinized to do the right thing, that there is no corruption, that there is no corrupt orders. That is part of our responsibility. But more so in the interest of democracy, we need a strong judiciary, because the politician will do what they always mostly do, because they're only worried about themselves and the next election. But the judges are there to decide disputes objectively, uphold the rights of a party or the people. And if that goes, that is the end. We may talk one member talk about the postmortem of elections, but none of you talk about the judiciary itself, directly responsible for the situation today. When the 20th Amendment was taken up for arguments in the Supreme Court, as here, the 20th Amendment, the purpose was to do away with the Constitutional Council. And we, as some of the members thought, we fought for the rights of the people in front of the judges, and we said, we the people want the democracy. We don't want the judges to surrender the democratic rights of the people and the independence of the judiciary. That is why I asked the Chief Justice to step down. But the judiciary should take the full responsibility. Judiciary allowed the executive and the Attorney General. Attorney General made a speech and he said, there is no harm surrendering the people judicial power, and I mean the power of the Constitutional Council to the Parliament. That is what exactly happened. That is why we suffer today like this. And you know, මගේ ප්‍රශ්නය තමා මේ ළඟදී එක්ස්ප්‍රස් පර් නෞකාවේ වන්දි මුදල සම්බන්ධව එතුමා ප්‍රකාශයක් කරා පාර්ලිමේන්තුවේ ලැබිච්ච වන්දිය ගැන. එතුමා කිව්වේ මිලියන 8,78,000ක් ලැබුණා කියලා. මිලියන 8,78,000ක මුදලක් ලැබුණා කියලා. ඒ කියන්නේ බිලියන 878ක් අපිට වන්දි මුදලක් ලැබුණා කියලා එතුමා පැහැදිලිව ප්‍රකාශ කරා ෆයිල් එකක් අතේ තියාගෙන. දැන් ඔබත් මාත් දන්න දේ තමයි මේක පට්ටපල් බොරුවක් කියලා. හැබැයි ජනතාව සම්පූර්ණයෙන්ම නොමග ඇරියා. මෙතෙන්දි මගේ ප්‍රශ්නේ තමයි පාර්ලිමේන්තු නීතියට අනුව පාර්ලිමේන්තු හැසිරීම් නීතියට අනුව මේ සම්පූර්ණයෙන්ම වැරදි දෙයක්. මට උමනාව තියෙනවා එතුමා ගෙනියන නීතිය ඉදිරියට. නමුත් එතුමාට තියෙන මුක්තිය නිසා, what I mean by is the immunity, we cannot do that. So my question to you is, when a situation such as this comes, what can I do? And I just want to know, as a lawyers collective, what can you do? සියලු දෙනාටම අපි අනිවාර්යයෙන්ම ඉල්ලා සිටිනවා සියලුම නීතිඥ මහත්වරු ලංකාවේ ඉන්න සාමෙන් සමගින් සතුටින් එකතු වී මේ රට යන දිශාව වෙනත් අතකට යොමු කිරීමට ඔබ අසකම් රකින්න. ඒක මම දැඩි ලෙස විශ්වාස කරන දෙයක්. ශිරාණි බණ්ඩාරනායක මැතිනිය පහ කරද්දිත් අපි ඒ සම්බන්ධයෙන් මම පෝස්ටර් පවා ඇන්දේ ජනතාවගේ අයිතිවාසිකම් කවදත් රැක්කේ අධිකරණයේ. නැති මේ පාර්ලිමේන්තුවේ ඡන්ද 134න් තමයි මේ පාර්ලිමේන්තුව යන්නේ. එතකොට දැන් මේ රනිල් වික්‍රමසිංහ මේ ඡන්ද 134 තියාගෙන තමයි පාර්ලිමේන්තුව බලවත් කියලා ශක්තිමත්ව ප්‍රකාශ කරන්නේ. මේ වෙනකොට මොන විශ්වාස භංගය ගෙනාවත් පරාජයයි. මොකද ඒ 134 උඩ තියෙන නිසා මේ සම්බන්ධය. එතකොට අපි කොච්චර කතා කළත් මේ ඡන්ද 134 තියාගෙන රනිල් වික්‍රමසිංහ විධායකයයි ව්‍යවස්ථායකයයි තියාගෙන ගල්රෝලක් වගේ යන්න යන්නේ. ඒ වගේම අපි දන්න රනිල් වික්‍රමසිංහට දැන් මෙතනත් කියුණා, මුල්ගේ කතාවෙත් කියුණා මොන මැන්ඩේට් එකෙන්ද ආවේ කියලා. මේ 134න් ඉන්නේ. වැරදි නීති ගේනවා, වැරදි ආකාරයෙන් කටයුතු කරනවා,
වර්ධනය ගේනවා නීති ඔක්කොම ගේන්නේ මේ 134න්. එතකොට මේ අපි කොච්චර කතා කළත් මොවුන් මේ 134න් ඉන්නවා. එතකොට දැන් මෙතන අපි මොනවා කතා කරත් වෙන ඉතින් මම නීතිඥ සාමූහිකයෙන් අහන්නේ නීතියානුකූලව ජනවරමක් නැතුව මැතිවරණ කල්දාමින් ඒ ඡන්ද 134 බලයෙන් මැතිවරණත් කල්දාමින් ජනවරමක් නැතුව ඕම යනවා නම් අපි රැස්වීම් තියලා පිටර ප්‍රමාණවත් නැහැ. මොකක්ද අපිට ව්‍යවස්ථානුකූලව අධිකරණමය ක්‍රියාවලියක් කරා මේ 134 මේ ගල්ඩෝසරේ පරාජය කරන්න පුළුවන් වෙන්නේ. Elections are fundamental, right, for functioning democracy, and it is a code that must ensure that elections are periodic elections are. ගත වෙච්ච මාස 8 ඇතුළත හඳුනාගත් කල්ප විසින් සිදු කරන ලද වෙඩි තැබීම් වලින් වෙඩි තැබීම් සිද්ධි 71ක් තුළ 41 දෙනෙක් මිය ගිහිල්ලා තියෙනවා. දැනටත් ඒවා සම්බන්ධව විමර්ශන සම්බන්ධව නැහැ. දන්නේ නැහැ මොනවද වෙලා තියෙන කියන කාරණේ. කිසිම ජනමාධ්‍ය වලින් කියන සමහරක් වෙලාට කියනවා ඒගොල්ලෝ පාතාලයට සම්බන්ධ කට්ටිය ඒගොල්ලෝ නඩු තියනවා කියලා. නමුත් දැන් මෙහෙම ගියොත් ජුඩිෂරි එකක් අවශ්‍ය නැහැ. ඇයි නඩු අහනවනේ පාරේ නඩු අහලා මරලා දානවා. මම හිතන්නේ මම මේ නීතිය පිළිබඳව ගොඩක් දැනුමක් නැහැ. නමුත් අපි ප්‍රවෘත්ති වලින් සහ මේ වගේ වැඩසටහන් වලදී නීති ඉගෙන දැන් හැමෝම කියන කාරණාවක් තමයි මේ ගොඩම දිස්ත්‍රික්කෙන් ඡන්ද 20000ක් ගන්න බැරි පුද්ගලයෙක් වර්තමානයේ ජනාධිපති වෙලා ඉන්නවා. ප්‍රශ්නයක් තියෙනවා. අපි ගත්තොත් 1978 සිට විවිධ අවස්ථාවලදී විධායක බලය අතර අනික් ව්‍යවස්ථාදායක සහ අධිකරණ බලයත් එක්ක සංසන්දනය කරනකොට අර checks and balances ප්‍රමාණවත් නැහැ. ඉතින් මම හිතන්නේ මේ මුළු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවම නැවත බලන්න ඕනේ විශේෂයෙන්ම විධායක ජනාධිපතිවරයාගේ අසීමිත බලතල පිළිබඳව 19 වෙනි සංශෝධනයේ යම් තාක් දුරකට ඒකට විසඳලා තියෙනවා. නමුත් ඒක සම්පූර්ණයෙන් විසඳලා නැහැ. මිනිමරුම් සම්බන්ධයෙන් මම හිතන්නේ ඒකෙනුත් නැවතත් පේන්නේ මේ රටේ තියෙන නීතිය ආධිපත්‍ය පිළිබඳ ගැටලුවක්. එතකොට ඇයි මේ වගේ වෙන්නේ? ඇයි මේ විමර්ශන හරියට වෙන්නේ නැත්තේ? පොලිසිය පක්ෂග්‍රාහීද? පොලිසිය හරියට විමර්ශන වෙන්නේ නැද්ද කියන එක ආපහු අපි එන්නේ මේ අපි කතා කරන නීති ආධිපත්‍ය සම්බන්ධයෙන්. ලයිව් අවතින නඩු තීන්දුව ගැන ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒකෙන් පිළිබිඹු වෙන්නේ මම හිතන්නේ මේ පිළිබඳව මහජන විශ්වාසය ගැන තියෙන ගැටලුව. මම හිතන්නේ මැතිවරණ කොමිෂන් සභාව කියලා තියෙන වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි right to recall. ආපහු නැවත කැඳවීමේ අපච්ච මන්ත්‍රීවරයෙක් හෝ නියෝජිතෙක්ව නැවත ආපසු කැඳවීමේ යාන්ත්‍රණයක් අද එක්සත් රාජධානියේ එහෙම වෙනවා. මම හිතන්නේ 115කට වැඩි ප්‍රමාණයක් අත්සන් කරොත් නැවත බයි ඉලෙක්ෂන් එකක් අතුරු මැතිවරණයක් පවත්වන්න වෙනවා. මේ කතා කරපු ගොඩාක් දේවල් එක්ක මමත් එකඟයි. ඒ පිළිබඳ කිසිම මතභේදයක් නැහැ. නමුත් කළු කෝට්කාරයන්ට නිල සංවිධානයක් තියෙනවා. එතකොට අපි ඇහෙනවද ඒක? අපි මේ හෙට දවස මේ සාමූහිකය තුලින් අපේ අරමුණු කරා යාමේදී නිල සංවිධානයත් එක්ක කොහොමද කටයුතු කරන්නේ කියන එක මගේ ප්‍රශ්නේ. අපිට උත්තර දෙන්න පුළුවන් නීතිඥ සාමූහිකය වෙනුවෙන්. අද දවසේ මේ ආකාරයේ සඳහවක ප්‍රජාතන්ත්‍රවාදය විධායකය සහ අධිකරණය කියන ඒ මාතෘකාව යටතේ මෙවන් විද්වත් කතිකාවතකට යොමු වෙන්න අපිට හැකියාව ලැබෙනවා. දැන් ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා හිතෙන මේ ප්‍රශ්නේ ඩෙමොක්‍රසි එක ගැන කතා කරා. ඩෙමොක්‍රසි කියන එකේ එක්සිකියුටිව් එක කරන වැඩ, ලෙජිස්ලේෂන් කරන වැඩ, ජුඩිෂරි කරන වැඩ වෙන වෙනම ඉන්ඩිපෙන්ඩන්ට්ලි තියෙන්න ඕනේ කියලා කතා කරා. එහෙම කියලා ඉතින් අපි ඊට දැන් මේක ඉන්ඩිපෙන්ඩන්ස් එක නැති වෙනවා කියලා ජුඩිෂරි එක කිව්වට අපිට ඒක හරියටම තේරුන්නේ නැහැ. කොහෙන්ද මේ ප්‍රශ්නේ ඇති වෙලා තියෙන්නේ? එක්සිකියුටිව් එකෙන් එනවද? එහෙම නැත්නම් ලෙජිස්ලේෂන් එකට බල කළා ලෙජිස්ලේෂන් එකෙන් ඒක ජුඩිෂරි එකට යවනවද? එහෙම නැත්නම් රෝග් පබ්ලික් එකතු වෙලා කරනවද කියන එක හරියටම කීර්ණයක් නැහැ. හැබැයි ලොකු ප්‍රශ්නයක් තියෙන විදිය ඔය කට්ටියට තේරෙන්නේ නැති ඔක්කොටම. එතකොට මේ ඩෙමොක්‍රසි එක ගැන අපි පොඩ්ඩක් බලලා අපි පළමුවෙන්ම ලෝයර්ස් කලෙක්ටිව් එකට ඇත්තටම සතුට ප්‍රකාශ කරන්න ඕනේ. මොකද
අඩුම ගානේ කීප දෙනෙක් හරි එකතු වෙලා මේ ප්‍රශ්නේ අපිට ඒ කියන්නේ පබ්ලික් අයට දැනුම් දෙන එකත් ලොකු දෙයක්. මොකද එහෙම ගොඩක් ඉස්සරින්ලා වැඩ කරා නම් සමහර ලාවට මේ වගේ ලොකු අමාරු තත්යකට නැතුව මේ ප්‍රශ්නේ බේරගන්න තියුණා කියලාත් හිතෙනවා. මොන වගේ දෙයක් ඒගොල්ලෝ කියනවද කියන එක දන්නේ නැහැ. keep quiet කියනවද, bend the law කියලා කියනවද, ignore the law කියලා කියනවද කියන එක අපි හරියටම තේරෙන්නේ නැහැ. හැබැයි ඊට පස්සේ වෙච්ච දේවල් වලින් අපිට ටිකක් හිතා ගන්න පුළුවන් මේ මුලතිව් ඩිස්ට්‍රික්ට් ජජ් ඔන්න අස්සෙලා ගියා ඩෙත් ත්‍රෙට්ස් ආවා කියලා. දැන් ඒක ලංකාවේ ගොඩක් කල් තිවිච් එකක් ලෝයර්ස්ලාට විතරක් නෙමෙයි මමත් ඕක එක්ස්පීරියන්ස් කරලා තියෙන මිනිස්සෙක් නිසා මට ඒක එච්චර මේ ඒ ලංකාවේ වැඩ කරන්න විදිය මොකද හේතුව කොහේ හරි අඩුපාඩුවක් තියෙන මිනිස්සුන්ට ඒ වගේ දේවල් කරන්න පුළුවන් නිසා. දැන් අපිට මෙහෙ වගේ එකක් වුණොත් ඉතින් සමහර ලාවට අපිට නඩුවක් දාලා මේ මිනිස්සු අයිඩෙන්ටිෆයි කරලා චාමයක් හරි කරලා ඒකේ දෙයක් මොන හරි ලීගල් ඩිපාර්ට්මන්ට් එකට ගිහිල්ලා කරන්න පුළුවන් වෙයි. හැබැයි ජජ් කෙනෙකුට මෙහෙම වුණාම ඒක කොහොමද කරන්න කියන එක ප්‍රශ්නයක්. එතකොට මේ එක එක කට්ටිය කියනකොට මෙහෙම ප්‍රශ්න ඇති වෙන්නේ සමහරට මොකක් හරි හේතුවක් නිසා වෙන්න පුළුවනි. හැබැයි උනට මේ ප්‍රශ්නේ විසඳ ගන්න ක්‍රමයක් තියෙන්නත් ඕනේ. එතකොට මේක අපිට ඉතාම වැදගත්. දැන් rule of law is the foundation for healthy communities. දැන් අපිට rule of law එක break down වුණාම අපිට පේරෙනවා හොඳටම දැන් healthy community අපිට නැහැ. opportunities අපිට නැහැ. මිනිස්සු පිටරට යන ඔක්කොම and peace කියන එකත් අපිට නැති වෙගෙන තමයි එන්නේ. ඉතින් අපිට ලොකු වගකීමක් තියෙනවා සාමාන්‍ය ජනතාව හැටියට මේක පිළිගන්න. එක අතකින් අපි ප්‍රොෆෙෂනල්ස් ලෙවල් අපි ප්‍රොෆෙෂන් එක දිහාගෙන බලාගෙන හිටියා. ඉගෙන ගන්නකොට අපි පොලිටික්ස් පැත්ත වැඩි බැලුවේ නෑ. ගොඩක් අය ඒක තමයි කරේ. ඉතින් ඒකෙන් තමයි අපි මේ තරම් අමාරුවට වැටලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි වෙන අයත් දැනගන්න ඕනේ මොන හරි කරන්න. දැන් මේ ශිරාණි බණ්ඩාරගේ මහත්මියගේ වෙච්ච කතාව කිව්වා ඒක උනේ 2013. ඉතින් එහෙම වෙලා එතකොට එහෙම අස් කරලා මේ පළවෙනි ලංකාවේ හිටපු එකම ෆීමේල් චීෆ් ජස්ටිස්. එතකොට එහෙම එකක් කරලා හැබැයි ඊට පස්සේ මොනවද කෙරුණේ? ඊට පස්සේ ඒක එහෙම මතක නැති වෙලා ගියා මිසක් මේ ඒක වෙනුවෙන් මේක හදාගන්න මෙහෙම ක්‍රමයක් ඇති නොවෙන්න අපි ඊට ඉස්සරහට වැඩක් කරගෙන ගියේ නැහැ. දැන් මේ කතාව දැන් මට ඊමේල් එකක් එවලා තිබුණා. මේ ඊමේල් එක මම ඇත්තටම අහුවා මේකෙන් කැටසක් පොයින්නන්ට කියලා. මේ ප්‍රොෆෙසර් එඩ්වර්ඩ් පෙරේරා කියලා ඒ සෝෂියොලොජිස්ට් කෙනෙක් ලංකාවේ 1980 ගණන් වල හිටපු කෙනෙක්. මහේස්ත්‍රාත් සහ නඩුකාරවරුන්ට තර්ජන කාර්ය තිබුණේ අද ඊයේ පමණක් නොවේ. 80 දශකයේදී මැරයන් ලවා නඩුකාරවන්ගේ නිවස් වලට ගල් ගසා හෝතියා ඔවුන්ට පියවැද්දීමේ පියවැඩපිලක් ක්‍රියාත්මක වුණා. 2004 නොවැම්බර් 20 නාදුනන තුවක්කරුවේ කොළඹ මහදීර්ඝකරණ මිනිසරු සරත් අමරපිටිය මහතා ඝාතනය කළා. again මේ නඩුවල ප්‍රශ්න වලට තීරණ වලට විරුද්ධව. ඉතින් ඒ වගේ ඒවා වෙලා තියෙනවා මීට ඉස්සෙල්ලා. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක්. ඉතින් අපි බලන්න ඕනේ කොහොමද මේක ඇවිල්ලා තියෙන්නේ කියලා. මම තව විනාඩි දෙකක් අරගෙන පෙන්නන්නම් අපි අපේ ප්‍රොෆෙෂන්ස් වල තියෙන එක්සැම්පල්ස් දෙකක්. එතකොට තේරෙයි මම කියන කතාව. දැන් මේ පින්තූරේ මේ ඇත්තටම වෙච්ච පින්තූරේ නෙමෙයි. මේ වගේ බස් එකක් පාරේ තියෙන වෙලාවේ කාර් එකක් පාක් කරලා තිබුණා. බස් එකට යන්න බැරි වෙන්න මේ වගේ තිබුණේ. මේ වගේ ගහක් තිබුණේ නැහැ. බස් එකට මෙහෙම එන්න පුළුවන්කම තිබුණා. එතකොට බස් එක නවත්තන් ඉන්නවා. දැන් පේලියට කට්ටිය නවත්තන් ඉන්නවා මේ පැත්තෙන්. එන්න විදියක් නැතුව. එතකොට පැසෙන්ජර් කෙනෙක් ඩ්‍රයිවර් ළඟට ගිහලා ඇහුවා why are you wasting time? Can go over the curb. curb කියන්නේ pavement එක උඩින් යන්නේ නැත්තේ මොකද කියලා බස් කාරයෙන් ගිහිල්ලා බස් ඩ්‍රයිවර්ගෙන් ඇහුවා. බස් ඩ්‍රයිවර්ගේ උත්තරේ කිව්වේ I will stay like this even if it takes 1 hour. If I go over the curb, I will lose the job, not you කියලා. ඒ කියන්නේ මේ ලන්ඩන් වල ඉන්න බස් ඩ්‍රයිවර්ස්ලාට කර්බ් එකේ උඩින් යන්න තහනම්. ඉතින් ඒගොල්ලෝ මේ නීතිය පිළිපදින. එතකොට මොකක් හරි නීතියක් තියෙනවනේ මේක මේ කට්ටියට කරන්න බෑ කියලා නීතියක් තියෙන නිසා මේ ඩ්‍රයිවර් කෙළුවෙම කිව්වා මම මේ යන්නේ නැහැ කියලා. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙනකොට තව මම බස් එක එක්සැම්පල් එකක් කියන්නම්. දවසක් උදේ පාන්දර මම කෝස් එකක් යනකොට බස් එක බොහොම හිමින් යන්නේ මේ ලන්ඩන් ටවුන් එකට. එතකොට එක පැසෙන්ජර් කෙනෙකුට ටිකක් තරහ ගියා. බස් එක බොහොම හිමින් යන්නේ. ඩ්‍රයිවර්ට ගිහිල්ලා කෑ ගැහුවා why are you going so slow? The road is clear. එතකොට ඩ්‍රයිවර් සද්ද නැතුව හිටියා. එපාර දෙවෙනි සැරේ ගිහිල්ලා ආවම කිව්වා ඩ්‍රයිවර් කිව්වා I am 6 minutes early.
I am too early and that's why I'm going so කියලා. So ඒ කියන්නේ ඒ බස් එක හරි වෙලාවට යන්න ඕනේ. එහෙම වේලාසෙන් දුවන්න බෑ බස් එකට. එතකොට පැසෙන්ජර් පාර ටිකක් තරහා ගිහලා why can't you go කියලා වුවාම ඩ්‍රයිවර් කිව්වේ either you should have taken the bus that is before me or you should have taken a taxi if you want to go forward. I am not going any faster කියලා කිව්වා. එතකොට මේ පැසෙන්ජර්ට තරහා ගිහලා දොර අරගෙන බස් එකෙන් එළියට පැන්නා. ඉතින් ඒ වගේ නීතිය ගරු කරගෙන වැඩ කරන මිනිස්සු ඉන්නවා. හැබැයි ඒ වගේ නීති තියෙන නිසා. එතකොට ඒ වගේ ප්‍රොෆෙෂනල් ඔබ්ලිගේෂන්ස් තියෙනවා හැමෝගෙම. ප්‍රොෆෙෂනල් රූල්ස් තියෙනවා. ප්‍රොෆෙෂනල් එතික්ස් තියෙනවා. ඉතින් ඒවා තියෙන්නේ ක්වොලිටි ඇෂුරන්ස් වලින්. එතකොට මට කතා කරන්න පොඩ්ඩක් අපේ ජෙනරල් මෙඩිකල් කවුන්සිල් එක කියන්නේ මෙඩිකල් ප්‍රොෆෙෂන් එකේ කොහොමද මේ රූල්ස් ඇප්ලයි වෙන්නේ කියලා ජෙනරල් මෙඩිකල් කවුන්සිල් එක ගැන මම වැඩියෙන් කතා කරන්නේ. මොකද ඒක ඉංග්‍රීසි වල තියෙන එක. මොකද හේතුව ශ්‍රී ලංකා මෙඩිකල් කවුන්සිල් එච්චර ස්ට්‍රෝංග්ලි තාම වැඩ කරන්නේ නැති නිසා. හැමෝම ડોක්ටර්ස්ලා ක්වොලිෆයි වුණාට පස්සේ ඒගොල්ලන් කම්පිටන්සි එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ අවුරුදු 7ක් 8ක ක්වොලිෆයි වුණාට පස්සේ ට්‍රේන් වෙන්න ඕනේ අවුරුදු 7ක් 8ක් CCT කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ සර්ටිෆිකේට් ඔෆ් කම්පිටන්ස්. ඒක ගන්න සෑහෙන වැඩ ප්‍රමාණයක් කරන්න ඕනේ. හැමදාම රෙකෝඩ්ස් ලියන්න ඕනේ, පෝර්ට්ෆෝලියෝ හදන්න ඕනේ. එහෙම ගොඩක් වැඩ තියෙනවා. ඊට පස්සේ කන්සල්ටන්ට් වුණා කියලා එහෙම නිකන් ඉන්න බෑ. අවුරුදු 5න් 5ට ඒ කන්සල්ටන්ට් ලෙවල් එක වැලිඩේට් කරන්නත් ඕනේ. ඒක කරන්න කන්ටිනියස් ට්‍රේනින් පෙන්වන්න ඕනේ. රෙගියුලර් ඇප්‍රයිසල්ස් කියන්නේ අවුරුද්දෙන් අවුරුද්ද පෙන්වන්න ඕනේ තමන් කරන දේවල් මොනවද කරන්න යන්නේ මොනවද කියලා පෙන්වන්න ඕනේ. මල්ටි සෝස් ෆීඩ්බැක් කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් ෆීඩ්බැක් එවන්න ඕනේ. තමන් වැඩ කරන කට්ටියක්. පෝට වෙන්න පුළුවන්, ටෙක්නීෂියන් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් පේෂන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කට්ටිය හැමෝමගේම ෆීඩ්බැක්ස් 45ක් විතර යවන්න ඕනේ. ජෙනරල් මෙඩිකල් කවුන්සිල් එකට රෙජිස්ට්‍රේෂන් ඉස්සෙල්. ක්‍රිමිනල් රෙකෝඩ්ස් තියෙන්න බෑ. ඉතින් ඔන්න අපේ මෙහි තියෙන මේක. ඉතින් ක්‍රිමිනල් රෙකෝඩ්ස් ඇති වුණා කරන්න බෑ. ඉතින් ඒකට කරන්නේ කැරක්ටර් එක හැමෝගෙම චෙක් කරනවා. ඒ කියන්නේ ක්‍රිමිනල් රෙකෝඩ්ස් බියුරෝ එකේ ක්ලියරන්ස් රෙකෝඩ් එකක් ඕනේ. හැම අවුරුද්දෙම තමන්ගේ රෙජිස්ට්‍රේෂන් එක රිනිව් කරන්න. රෙජිස්ට්‍රේෂන් එක නැතුව ප්‍රැක්ටිස් කරන්න බෑ කන්සල්ටන්ට් කෙනෙක් හැටියට. හරි ડોක්ටර් කෙනෙක් හැටියට හරි. ඉතින් ඒකට ෆී එකක් අපි ගෙවන්නත් ඕනේ. ජෙනරල් මෙඩිකල් කවුන්සිල් එකේ මේ කරන වැඩවලටත් අපි ෆී එකක් ගෙවන්න ඕනේ. එතකොට පේෂන්ට් කම්ප්ලේන්ට්ස් තියෙනවනේ. ඒවත් ඉන්වෙස්ටිගේට් කරන ජෙනරල් මෙඩිකල් කවුන්සිල් එකෙන් ඒවට උත්තර දෙන්න වෙනවා. ඉතින් ඒව මොන හරි ලොකු ප්‍රශ්න ඇවිල්ලා තියෙනවා නම් ඒව මේව කළා. එතකොට ડોක්ටර්ස්ලාගේ කන්ඩිෂන්ස් තියෙන සමහර ලාවට මේක ප්‍රැක්ටිස් කරන්න බෑ. එක්කෝ ළමයින් බලන්න බෑ. එහෙම නැත්නම් කියයි මේ certain drugs prescribe කරන්න බෑ. එහෙම නැත්නම් කියයි සමහර සුපර්විෂන් විතර අතරේ වැඩ කරන්න ඕනේ මෙච්චර කාලයක්. එහෙම නැත්නම් රීට්‍රේන් වෙන්න ඕනේ. ඒ වගේ කන්ඩිෂන්ස් තියෙනවා. මේවෙන් ඉන්වෙස්ටිගේෂන්ස් පති. අනිත් එක තමයි ඕනම කෙනෙක් නම දාලා ඉවරලා හොයාගන්න පුළුවන් මෙයාගේ රෙජිස්ට්‍රේෂන් එක මොකද්ද? කම්පියුටර්ස් එක මොකද්ද? ඒක ඉවර වෙන්නේ කවදාද? මෙයා මේ රෙජිස්ටර් එක වැඩ කරන්න පුළුවන්. මෙයාට එතකොට මොන හරි කන්ඩිෂන්ස් ඇප්ලයි වෙලා තියෙනවා නම් මොනවද? ඔන්ලයින් තියෙන ඕන වෙලාවකට අහලා හොයාගන්න පුළුවන්. ඉතින් ඕන කෙනෙකුට හොයන්න පුළුවන්. ඒ කියන්නේ මේක හැබැයි මේක ගවර්න්මන්ට් එකක් නෙමෙයි. ඇක්ට් එකකින් හොයපු කවුන්සිල් එකක්. අපි වෙනුවෙන් අපි කියන්නේ doctors run for doctors to maintain the profession. ඒක තමයි ඒගොල්ලන්ගේ purpose එක. එතකොට ලංකාවේ සිටුේෂන් එක UK සිටුේෂන් බැලුවොත් දැන් UK NHS එකට යනවනම් අපිට ડોක්ටර් කවුද කියලා හොයන්න වැඩක් නැහැ. මොකද ඒගොල්ලන්ගේ කම්පිටන්ස් එක චෙක් වෙලා තියෙන්නේ ඒ පොසිෂන් එකට. එතකොට allocations change වෙන්නේ නැහැ. අහවල් එක්කෙනාට allocate කරලා තියෙනවා නම් ඒ allocation එකට යන්නේ. second opinions හැබැයි ගන්න පුළුවන්. අනිත් එක personal insurance කරන්න බෑ. මම දැන් තරමට එකපාරක් casualty එකට මේ ડોක්ටර් කෙනෙක්ගේ wife කෙනෙක් කරන් ඇවිල්ලා ඒකේ triage mechanism එකක් තියෙනවා. ඒ කියන්නේ emergency එකේ හැටියට 1 2 3 කියලා triage වෙනවා. ඉතින් දැන් orange color හරි එහෙම නැත්නම් green color වගේ හම්බුනොත් පැය 4ක් විතර ඉන්න ඕනේ. එහෙම තමයි බලන්නේ. ඉතින් එහෙම තියෙනකොට මේ කට්ටිය මේ ડોක්ටර් ප්‍රෙෂරයිස් කරා I want my wife seen first කියලා. ඒක ඉන්වෙස්ටිගේෂන් එකක් වුණා. ඒ ડોක්ටර්ගේ රෙජිස්ට්‍රේෂන් කැන්සල් වුණා මාස 6කට. ඒ කියන්නේ ඒ ඉක්වැලිටි එක, ඒ කියන්නේ මේ සර්ව් කරන ඉක්වැලිටි එක බ්‍රේක් කරන්න බෑ මේකේ. ඉතින් එතකොට ජුඩිෂරි එකට දැන් මේ විදිහට ඉන්ටිමිඩේෂන් තියුණා වගේම තමයි මෙඩික්ස්ලටත් ලංකාවේ ඉන්නකොට ඕන තරම් මේ වගේ ඒවා තිබිලා තියෙනවා. we'll get directions from politicians. අපිට ටෙලිෆෝන් කෝල්ස් එනවා. මම පෙරදිනින් වැඩ කරන කාලේ ඉන්ටෙන්සිව් කෙයාර් එකේ බෙඩ්ස් හරි අඩුයි. මොකද බෙඩ්ස් තියෙන්නේ බෙඩ් 100කට බෙඩ් එකයි තියෙන්නේ ICU. සාමාන්‍යයෙන් 15ක් තියෙන්න ඕන නම් ඒ වුණාට ඉතින් ගොඩක් ට්‍රයජ් කරන්න ඕන.
මට හොඳට මතකයි මේක පටන් ගන්න කාලේ එකපාරක් ආවා මං ඉන්න වෙලාවෙම මේ හාමුදුරු කෙනෙක් ඇවිල්ලා ඇතුළට ආවා මට මෙහාට ඇතුල් වෙන්න කිව්වා මේ ඇඳ මට හොඳයි කිව්වා සිවුර ගලවලා දැම්ම එතන තිබුණු කර්ටන් එක උඩින් දාලා මෙතනට මට එන්න කිව්වා කියලා පොඩි චිට් එකක් දුන්නා ඩොක්ටර් කෙනෙක් ලියපුවා ගිහලා ICU ඇඩ්මිට් වෙන්න කිව්වා කියලා. ඉතින් ඒ වගේ ඒවා කරන්න බෑ මොකද මේක කරන්න ඕන නිසා ඒකින්ද අපි ඒ දවස්වල ට්‍රියාජ් සිස්ටම් එකක් හදුවා මේ ට්‍රියාජ් සිස්ටම් එකේ නැතුව මේ කට්ටියට ඇතුල් වෙන්න බෑ. ඉතින් ගොඩක් ෆැක්ටර්ස් බලලා තමයි ඇතුල් කරේ. මොකද ඒ තරමට ඩිමාන්ඩ් එක වැඩි නිසා. එතකොට අපි මේවට ඉඩ දුන්නොත් ඒ කියන්නේ give friends priority. put me first on the list. ඒ වගේ දේවල් ඉඩ දුන්නොත් කවදා හරි Tamanටම තමයි ඒකට ගෙවන්න වෙන්නේ. මොකද අපිට ICU එකට යන්න ඕන වෙලාවට කියයි කවුරු හරි ඔයාවද ගන්න විදියක් නැහැ. මොකද පොලිටිෂියන්ලා කියපු දෙන්නෙක් ඉන්නවා ඇතුලේ කියලා. ඒගොල්ලෝ සමහරවිට එතන ඉන්න ඕනෙත් නැති අය වෙන්නත් පුළුවන්. ඒ වුණාට ගන්න විදියක් නැහැ. ඉතින් Taman කරපු දේ Tamanටම වර්ධින්න ඉඩ තියෙනවා ගොඩක් වෙලාවට. හැබැයි ඉතින් අපි ඔක්කොම එකතු වෙන්න ඕනේ මේ වගේ ප්‍රශ්න හදාගන්න. එතකොට අද කිව්වා වගේ independence of judiciary එකේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. quality assurance of the judicial practice ඉතින් අපේ lawyers-ලටම තමයි කියන්න පුළුවන් අපිට ඒක ගැන ලොකු දැනුමක් නැහැ. ඒක කොහොමද ඉස්සරහට යන්න පුළුවන් කියලා මම ඉස්සෙල්ලා document එක circulate කරා quality එක ගැන කතා කරන මේ discussion එකක් තිබුණු දෙයක්. එතකොට quality assurance එකට ගොඩක් ඕන දෙයක් තමයි feedback. ඒ කියන්නේ feedback එක නැතුව quality assurance එක කරන්න බෑ. හැබැයි වැඩේ තියෙන්නේ මේ quality assurance එකට feedback එකක් කරත් මේ සමහර ලාවට මේක ගොඩක් බය තියෙනවා මේක contempt of judiciary හරි contempt of court වගේ වෙයිද කියලා. ඒක නිසා සමහර ලාවට ඒකට categorize කරලා හරි factual evidence හරි ගන්න ක්‍රමයක් තියෙන්න ඕනේ. එතකොට lawyers collective මේකට comprehensive probe එකක් ඉල්ලලා මේ ලොකු මේකක් කරලා තිනවා. ඒක ඉතින් ලොකු දෙයක්. එහෙම කරත් හැබැයි ඒක කරන්නේ කවුද? මේ අපේ ඉන්න ගවර්න්මන්ට් එකම තමයි ඉතින් කරන්න ඕනේ. ඉතින් තව ප්‍රශ්න ඉස්සරහට ඇවිල්ලා තියෙනවා ඒ අතරේ. මොනවද? ඔන්ලයින් බිල් එකක් තියෙනවා. සමහරවිට මේ අපි කතා කරන දේවලුත් වැරදි වෙන්න පුළුවන් මේ වගේ බිල් එකක් ආවොත්. එතකොට IMF රිවිව් එක ෆේල් වෙලා තියෙනවා. ඒව කතා කරන්න ඕන දේවල් අපි ඉස්සරහට කරමු. මම යන්තමින් කියාගෙන යන්නේ අපේ පාර්ලිමේන්තු එකේ කොතනද මේ ප්‍රශ්නේ තියෙන්නේ? මේ ප්‍රශ්නේ තියෙන්නේ මෙතන. මොකද හේතුව ප්‍රශ්නේ ඉලෙක්ෂන් ක්‍රමයේ තමයි වෙනස තියලා තියෙන්නේ. මේ ඉන්ඩිපෙන්ඩන්ස් කියලා කිව්වට ඉන්ඩිපෙන්ඩන්ස් එක නැති කරගෙන තියෙන්නේ මෙතනින්. මොකද හේතුව මේ 225ක් තියුණාට මෙතන බෝනස් සීට් අරගෙන මේ දාලා නැෂනල් සීට් දාලා ඔපොසිෂන් එක වීක් කරන එකක් තමයි වෙලා තියෙන්නේ. දැන් ඉලෙක්ෂන් සිස්ටම් එකේ 21 amendments තියෙනවා. ඒක කරලා තියෙන්නේ polarized power, remove the checks and balances. ඒ කියන්නේ අර කිව්වා වගේ කවුරුවත් recall කරන්න මොකක්වත් බෑ. අනිත් එක නීතියක් මුකුත් නැහැ. මොකද හේතුව මර්ඩර් කෙනෙකුට උනත් පාර්ලිමේන්තු එකට ඇවිල්ලා හොඳට වාඩි වෙලා ඉන්න පුළුවන්. එතකොට to demote the opposition. ඒ කියන්නේ මේ අලුත් සීට් ක්‍රමයක් හදලා තියෙන්නේ ඔක්කොම. ඒකෙන් opposition එක weak කරනවා. opposition එක weak කරන එක democracy එක කැඩෙනවා කියන එක fundamental rule එකක්. ඉතින් ඒක තමයි මෙච්චර කල් මේගොල්ලෝ කරලා තියෙන්නේ. ඉතින් ඒක අපිට තේරෙන්නේ නැත්නම් අපි දැන්වත් තේරුම් ගන්න එක හොඳයි. ඉතින් මේ අරගලය දැන් තියෙන්නේ අපි ඔක්කොම එකතු වෙලා කරන්න පුළුවන් නම් බෝනස් සීට් එපා දැන් තියෙන්නේ හොර පාර්ලිමේන්තු ක්‍රමයක් නැෂනල් සීට් එපා කියලා මේ වගේ තියෙන බෝඩ් එකම අපිට හදන්න පුළුවන් අපිට ඕන වැඩි ඡන්ද පමණින් තියෙන පාර්ලිමේන්තු ක්‍රමයක් කියලා හදාගත්තොත් අපිට මේ යන පාර වෙනස් කරගන්න පුළුවන් වෙයි කියලා අපිට හිතෙනවා. ඉතින් මේ වැඩි ඡන්දයෙන් පමණක් පාර්ලිමේන්තුවක් තමයි අපිට අවශ්‍ය මේ වෙලාවේ. ඉතින් හැමෝටම unite වෙන්න පුළුවන් නම් මේ one goal just once at least we will be able to get somewhere. I was told Jayampathi Vikramaratne will be here to talk and I will allow him to talk first and then we'll take any questions because it's very important subject that we have to understand and take collective action. Please, yeah. Jayampathi, I think you are there. Jayampathi, aren't you? Oh, මගෙන් මම lawyers collective එකේ සමාජිකයෙක් අපි පටන් ගත්තේ 2012 අර ශිරාණි බණ්ඩාරනායක අග්‍රවිශ්වවිද්‍යාලවරියතුමිය ඉවත් කරන්න උත්සාහ කරපු වෙලාවේ ඊට පස්සේ නැවත අපි මේ නැවත අපි රීඇක්ටිවේට් කරුවා අපේ collective එක. ඒකට හේතු වුණේ එකක් අපිට බෙනී ගියා බාය සෝෂන් එකේ leadership change එකත් එක්ක සමහර විට අපි බලාපොරොත්තු වෙන දේවල්
ලීඩර්ෂිප් එකකින් වෙන්නේ නැති වෙයි කියලා මම ඉගෙන වැඩි කියන්න කැමති නැහැ අපේ ප්‍රශ්නයක් ඒක. ඉතින් අපි හිතුවා ලෝයර්ස් කලෙක්ටිව් එක අලුතෙන් පටන් ගන්න ඕනේ කියලා. විවිධ ලෝයර්ස්ලාගේ කණ්ඩායම් ඉන්නවනේ දේශපාලන අදහස් තියන අය ඉන්නවා දේශපාලනට සම්බන්ධ නැති අය ඉන්නවා විවිධ ජන කොටස් වලට සම්බන්ධ අය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ පුරුල් එකතුවක් තමයි ලෝයර්ස් කලෙක්ටිව් එක. ඉමීඩියට්ලි ප්‍රශ්නය ආවේ මේ ණය ඩෙට් රීස්ට්‍රක්චරින් එකත් එක්ක ජනාධිපතිවරයා ප්‍රකාශයක් කෙරුවා කැබිනට් එකේ තීන්දුව පාර්ලිමේන්තුවෙන් අනුමත කරලා තියෙනවා. ඒ නිසා වෙන කිසි කෙනෙකුගේ උපදෙස් අපි පිළිගන්නේ නැහැ කියලා. ඒක අපි දැක්කේ පැහැදිලිවම උසාවි අධිකරණයට කියන පණිවිඩයක් කියලා. වලුම එක වැරදි ප්‍රකාශයම වැරදි. ඒ වගේම එහා ප්‍රකාශයක් කෙරුවා කතානායකවරයාත් කිව්වා මේ පාර්ලිමේන්තු යෝජනාවක් සම්මත කරලා තියෙන හින්දා අධිකරණයට කැලින්ම කිව්ව නඩුත් මම හිතන්නේ නඩු දෙකකුත් තියෙන බවකුත් කිව්වා. මට හරියට මතක නැහැ. නමුත් කෙසේ වෙතත් නඩුවක් තියෙන දවසම කිව්වේ. කිසි කෙනෙක්ගේ උපදෙස් අපි ගන්න නැහැ. අපි පාර්ලිමේන්තුවේ උත්තරීතර භාවය ආදී වශයෙන් කියන. මේ දෙකම වැරදි. අපේ මතය අනුව. පාර්ලිමේන්තු රෙසලූෂන් එකකට පනතක තියෙන මුක්තිය නැහැ. අපේ ලංකාවේ අවසනාවකට 72න් පස්සේ පනතක් සම්මත වුණාට පස්සේ එයා අභියෝග කරන්න බෑ. There is no post enactment judicial review in this country which we had from 48 to 1947 to 1972. ඉතින් පනතක් සම්මත වුණාට පස්සේ ඒකට අභියෝග කරන්න බෑ. ඒක අභියෝග කරන්න පුළුවන් පනත් කෙටුම්පත බිල් ස්ටේජ් එකේදී විතරයි. දැන් හෙට නැත්නම් අනිද්දා ඔන්ලයින් බිල් සේෆ්ටි බිල් එක එනවා. අපි දැනටම සූදානම් වෙනවා ඒක චැලෙන්ජ් කරන්න. මොකද සම්මත වුණාට පස්සේ චැලෙන්ජ් කරන්න බෑ අපි. නමුත් ඒ තියෙන මුක්තිය, ඒ තියෙන ආරක්ෂාව රෙසලූෂන්ස් වලට නෑ. පාර්ලිමේන්තු රෙසලූෂන්ස් වලට නෑ. එකක් ඔක්කොටම ඉස්සලා කියන්න ඕනේ මේ පාර්ලිමේන්තු රෙසලූෂන් එක අත්‍යවශ්‍ය රෙසලූෂන් එකක් නෙවෙයි. පාර්ලිමේන්තු රෙසලූෂන් එකේ තියෙන්නේ කැබිනට් එකේ තීන්දුව අපි අනුමත කරනවා කියලා විතරයි. ඒක එකෙසම නෛතික there no legal effect of that resolution. legal effect එකක් ගේන පනතක් ගේනවා. ඒ අනුව තමයි පස්සේ අර income inland revenue act amendment එක ගෙනාවේ superannuation funds වලට ඒගොල්ලෝ එක්කෝ debt restructuring වලට එකඟ වෙන්න ඕනේ නැත්නම් 30ක් ගෙවන්න ඕනේ කියලා. ඉතින් resolution එකට වලට අපේ ඉතිහාසයේ මේ ප්‍රශ්න මතුවලා තියෙනවා. Labour tribunals ඉස්සල්ලාම හැදුවාම 60 ගණන් වලදී Labour tribunal එකට යන්න ඕන කාලය තිබුණේ නැහැ පනතේ. ඉතින් එම නිසා ඒකට රෙගුලාසියක් ගෙනාවා. මිනිස්ටර් රෙගුලේෂන් ගෙනල්ලා කිව්වා මාස 3ක් ඇතුළත Labour tribunal එකට යන්න ඕනේ කියලා. ඊට පස්සේ ඒ රෙගුලාසිය පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා. Industrial Disputes Act එකේ තියෙනවා resolution එක regulation එක සම්මත කරුවාම it is legal as if it was passed by parliament කියලා. ඒ හා සමාන වචන තියෙනවා. නමුත් වීරමන්ත්‍රී විනිශ්චයකාරතුමා මේ පිළිබඳ නඩුවේ සුප්‍රසිද්ධ නඩුවක් තියෙනවා රම්බණ්ඩ river valley development board. ඒ නඩුවේදී කියා සිටියා නැහැ මේක resolution මේ regulation එකක් විතරයි regulation challenge කරන්න පුළුවන් කියලා ඒ කිව්වා. ඊට පස්සේ අතරම පනත සංශෝධනය කළා Labour tribunal යන මාස 6ක් කල් දුන්නා. ඊට පස්සේ නඩුවේදී ඒක තහවුරු වෙලා තියෙනවා. අද පිළිගන්න නීතිය ඒක තමයි. ඉතින් ඊළඟට දැන් පඩි වැඩ මම උදාහරණයක් ගන්න හොඳ. മന്ത്രിවරුන්ගේ පඩිය තීන්දුව කරන්නේ മന്ത്രിවරුන්මයි පාර්ලිමේන්තුවේ. එක සැරයක් පාර්ලිමේන්තුව මම හිතන්නේ මට මතක නැහැ කෝ කාලෙද කියලා කොහොම හරි තමන්ගේ පඩිය 100ට 200කින් විතර වැඩි කරගත්තා. ඒ වෙලාවේ කවුරු හරි නඩුවක් දැම්මා. ඒ පිළිබඳව නඩුවක් ගිහිල්ලා එතනදී අවසනාවකට ඒ නඩුව විභාගයට ගත්තේ නැහැ. මොකද විනිශ්චයකාරවරු දෙදෙනෙක් ඒ නඩුව අහක දැම්මා. ලියුට ප්‍රසිද්ධ දුන්නේ නැහැ. නමුත් ශිරාණි තිලකවර්ධන විනිශ්චයකාරතුමා කිව්වා නෑ මේක අපි අහන්න ඕනේ. මේක විමසා බලන්න ඕනේ මේ ප්‍රශ්නේ. රෙසලූෂන් එකකින් පඩි වැඩි කරගත්තාම ඒක අභියෝගයට ලක් කරන්න පුළුවන් නැද්ද කියන එක ලොකු ප්‍රශ්නයක් නේ. එහෙම නැත්නම් බැරි නම් ඕන එකක් කරගන්නේ පාර්ලිමේන්තුව. ඉතින් ඒ පිළිබඳව මේ හිටපු විනිශ්චයකාරවරයෙක් වෙන ලංකාවේ හිටපු අපි කරු කරන විනිශ්චයකාරයෙක් කරන
මාක් ෆර්නෑන්ඩෝ විශ්වකාරතුමා රිටයර් වුණාට පස්සේ ආ මේ ගැන මේ වෙනත් කාරණා කීපයක් ගැන ලියපු ලිපියක මේ ගැන සඳහන් කරලා කිව්වා. එයත් කිව්වා පාර්ලිමේන්තු පනතක් වගේ නෙමෙයි රෙසලූෂන්ස්. ඒ පාර්ලිමේන්තු පනතකට තියෙන මුක්තිය නැහැ, ඉමුනිටි එක නැහැ. ඒ නිසා රෙසලූෂන්ස් චැලෙන්ජ් කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ අනුව තමයි අපි මුලින්ම අපි ඒව රැස්වීමේදීම අපි ඒව තමයි ගත්තේ. ඊළඟට කතානායකතුමා කිව්වා අර ශිරාණි බණ්ඩාරනායක නෙවෙයි සමාන. ඒ ඉස්සෙල්ලා සරත් සිල්වා අර්ගවිශ්වකාරතුමාට විරුද්ධව දෝෂාභියෝගයක් ගෙනාවු වෙලාවේ නීතිමය ප්‍රශ්නයක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූල ප්‍රශ්නයක් මතු කරලා ශ්‍රේෂ්ඨාධිකරණයේ අතුරු නියෝගයක් දුන්න එක නවත්තලා. ඒ සිලක් කමිටුවක පත් කරන්න එපා කියලා. ඒ වෙලාවේ අනුර බණ්ඩාරනායක මහත්මයා දුන්න තීන්දුව තමයි මේකට ඇඟිලි ගහන්න බෑ. මේක පාර්ලිමේන්තුවේ වැඩක් කියලා. ඒ නිසා ස්ටේ ඕඩර්ස් දෙන්න උසාවියට බෑ කියලා. ඒක සයිට් කරුවා මේ වර්තමාන ස්පීකර්. දැන් ඒ පිළිබඳව අපි පෙන්නලා දුන්නා. ශිරාණි බණ්ඩාරගේ මැදිනේ අතරම අයින් කරුවාට පස්සේ එතුමිය හිටපු නැති ශ්‍රේෂ්ඨාධිකරණය විසින්ම විනිශ්චයකාරවරු 5 දෙනෙක් මාසුෆ් විනිශ්චයකාරතුමාගේ රණු තීන්දුව එයා කියා සිටියා මේ සිලෙක්ට් කමිටු එකක් පත් කරන එක ව්‍යවස්ථාදායක කාර්යයක් නෙවෙයි. එය කතානායක විසින් කරුවත් ඒක එක්සිකියුටිව් ඇක්ට් එකක්. ඒ නිසා ඒක චැලෙන්ජ් කරන්න පුළුවන් කියලා සුප්‍රීම කෝර්ට් එකේ. ඉතින් අපි මේවා තමයි මතු කරුවේ. ඒ මුලදී ඒ නිසා තමයි ඒ අනුව තමයි අපේ ලෝස් කෙලෙක්ට් එකේ මුල්ම රැස්වීම තිබුණේ. නමුත් දැන් ඊට වඩා එහාට ගිහින් තියෙනවා. අපි ඒ වගේම අධිකරණයට තිබෙන තාර්ජන පිළිබඳවද අපි සාකච්ඡා කරුවා. අපි මේ ළඟදී ප්‍රකාශයක් නිකුත් කරුවා. විනිශ්චයකාරවරුන්ගේ නම් කියලාම ආණ්ඩු පක්ෂයේ മന്ത്രിවරු දෙදෙනෙක් සහ විරුද්ධ පක්ෂයේ മന്ത്രിවරයෙක්. අපි ඒගොල්ලන්ගේ නම් කියලාම කිව්වේ තුන්දෙනා අපි മന്ത്രിවරුන්ගේ නම් කියලා කිව්වා. මේ කරපු එක වැරදි. අපි කියන්නේ විනිශ්චයකාරවරුන්ට විරුද්ධව චෝදනා තියෙනවා නම් ඒක හොයන්න. ඒකට JS එකක් ජුඩිෂියල් සර්විස් කමිෂන් එකක් ඉන්න කරන්න ඕනේ. නමුත් විනිශ්චයකාරවරුන්ගේ නම්ම කියලා පාර්ලිමේන්තුවේදී පාර්ලිමේන්තු වරප්‍රසාදට මුවා වෙලා විනිශ්චයකාරවරුන්ට නම් කියලා සඳහන් කිරීමෙන් එතකොට අධිකරණයට බලපෑමක් ඇති වෙනවා. ඒ නිසා අපි කියන්නේ අපි අත වශයෙන් අපි කියා සිටින්නේ එන්කෝ මොනවා හරි තියෙනවනේ එන්කෝ කරන්න ඕනේ කියලා. ඒක තමයි අපේ ඕ පිළිබඳව අපේ ස්ථාවරය. ඉතින් මට වැඩි වෙලා ඉන්න බැරි හින්දා මම කියන්නම් අර ලෝයස්ලාගේ ක්වොලිටි එක පිළිබඳ ප්‍රශ්නේ තියෙනවා. ලංකාවේ ඒක තදින් තියෙනව නැත්තේ නෑ. ඉතින් අපිට එකක් තියෙන බාය ඇසෝෂියේෂන් එක තමන්ට පුළුවන් විදිහකට කන්ටිනියු ලීගල් এডুকেෂන් කරනවා. නමුත් ඒවා අනිවාර්ය නැහැ. හැබැයි මම දන්නවා අවුට් ස්ටේෂන්ස් වල පවා හුඟක් ලෝයස්ලා කන්ටිනියු ලීගල් এডুকেෂන් වලට ප්‍රෝග්‍රෑම්ස් වලට යනවා. බාය ඇසෝෂියේෂන් එකට ලැබෙන සල්ලි ආණ්ඩුවෙන් රජයෙන් ලැබෙන්නේ නැහැනේ සල්ලි. අපි රජයෙන් ගන්නෙත් නැහැ. මොකද රජයෙන් සල්ලි ගත්ත ගමන් අපි ඕන්ට යට වෙනවා. ඉතින් බොහෝ විට අපිට විදේශ ඔය පිළිබඳ උනන්දු වන ඇසෝසියේෂන්ස් වලින් ඉන්ටර්නැෂනල් ඕගනයිසේෂන්ස් තමයි අපි මුදල් හොයාගන්නේ. ඉතින් ඒ වුණොත් යම් කිසි ක්වොලිටි ඉම්ප්‍රූව්මන්ට් එකක් ඩෙවලොප්මන්ට් එකක් කැපැසිටි ඩෙවලොප්මන්ට් එකක් වෙනවා. නමුත් පිට රටවල් අනිත් රටවල් වගේ සමහර රටවල් වල වගේ අපිට ඇනුවල් ලයිසන්සින් සිස්ටම් එකක් අපේ නැහැ. ඒ පිළිබඳව වරින් වර කතා වෙලා තියෙනවා කරන්න ඕනේ නැද්ද කියලා මම කෙරිලා නැහැ. ඉතින් ක්වොලිටි වරින් වර ටෙස්ට් කරන්න ඒ විදිහට සිස්ටම් එකක් අපිට නැහැ. මම හිතන්නේ වඩා හොඳයි කියලා අඩුම ගානේ පළවෙනි අවුරුදු 10වත් පුළුවන් නම් හැමදාම කන්ටිනියු ලීගල් এডুকেෂන් වලට සහභාගී වීම අනිවාර්ය කරන්න. විශේෂයෙන්ම ජෙනරල් ප්‍රැක්ටිස් එකක් කරන්න ලෝයස්ලා. ස්පෙෂලිස්ට් ප්‍රැක්ටිස් එකක් කරන ලෝයස්ලාටත් දැන් මම කරන්නේ පබ්ලික් ලෝ. ඉතින් මම සිවිල් නීතිය නැත්නම් ඇඩ්මිනරල්ටි නීතිය ගැන තියෙන කන්ටිනියු ලීගල් এডুকেෂන් වලට මම කැඳවල වැඩකුත් නැහැ. මොකද මම ඒක කොහොමවත් එක් කරන්නේ. නමුත් තමන්ගේ ක්ෂේත්‍රයේ තුල ඒ කන්ටිනියු ලීගල් এডুকেෂන් වලට එහෙම සහභාගී වීම අනිවාර්ය කරන වැඩපිළිවෙලක් තියෙනවා නම් හොඳයි. ඊළඟට විනය පිළිබඳවත් අත් වශයෙන් අපේ නීතිය නම් තදයි. මොකද බාය ඇසෝෂියේෂන් එකට කම්ප්ලේන්ට් එකක් කරුවොත් බාය ඇසෝෂියේෂන් එකේ වෙනම එතික්ස් කමිටි එකක් තියෙනවා. ප්‍රොෆෙෂනල් එතික්ස් කමිටි තියෙනවා. ඒවා පැනල්ස් තියෙනවා. ඒවා ඉන්ක්වයර් කරනවා. හුඟක් අය බඩදින මිනිස්සු සමහරට ඕවර් අස්ති අද වෙන්න ඕනින්ද පැමිණිලි කරන්නේ නැහැ. ඉතින් ඒ වගේම සුප්‍රීම කෝර්ට් එකට පැමිණිලි කරුවත් ඒගොල්ලොත් ඉන්ක්වයරිස් තියෙනවා. සමහරට ඒගොල්ලෝ බාය ඇසෝෂියේෂන් එකට එනවා ප්‍රීමියර් ඉන්ක්වයරි කරනවා.
මේ ළඟදිත් මම දැක්කා යම්කිසි ඩිසිප්ලිනරි මැටර් එකක් ඇවිල්ලා සුප්‍රීම කෝට් එක යම් දඬුවමක් දීලා තිබුණා. ඉතින් ඒක ඇත්තේ නැහැ තියෙනවා. නමුත් මම මේ රටේ ජනතාවගේ තිබෙන මේ ලීගල් මොකද ලිටරසි ප්‍රමාණය නැත්නම් නෛතික කටයුතු පිළිබඳව තියෙන සාක්ෂරතාවයේ තිබෙන අඩුකම නිසා ඉතින් ඒ හැම එකක්ම පාවිච්චි කරන්නේ නම් නැහැ. ඒක ඇත්ත. මේවා තමයි මට මූලික වශයෙන් කියන්න තිබෙන්නේ. මට තාම මිනිත්තු 10ක විතර ගත කරන්න පුළුවන් ප්‍රශ්න මොනවා හරි විශේෂ ප්‍රශ්න තිබෙනවා. අපිට පොඩ්ඩක් මේ වෙලාවේ කියන්න දැන් අපි දැන් මේකේ root problem එක තියෙන්නේ පාර්ලිමේන්තු ක්‍රමය ඇතුලේ. ඒ කියන්නේ ඉලෙක්ෂන් සිස්ටම් එක ඇතුලේ. ඒ කියන්නේ 13ක් එන්නේ බැක් සීට් නේ. නැෂනල් සීට් කියන්නේ බැක් සීට් එන්ට්‍රන්ස්. ඊට පස්සේ බෝනස් සීට් කියලා එකක් තියෙනවා. ඒකෙන් 130ක් ගත්තොත් 145ක් වෙනවා. ඉතින් ඒ වගේ තියෙන ක්‍රමයක් වෙනකොට ඔපොසිෂන් එක සම්පූර්ණයෙන්ම වීක් වෙලානේ තියෙන්නේ. ඉතින් පාර්ලිමේන්තු sorry කිය. ඉතින් පාර්ලිමේන්තුවේ ඒකින් තමයි මෙච්චර මේ පාර්ලිමේන්තුවේ නීතියෙන් පිටට ගිහිල්ලා මේ තරම් මේ හැම එකටම ඇගිලි දාන තත්ත්වයක් ඇවිල්ලා තියෙන ඒ නිසා නෙමෙයිද? දැන් මම ඔබ කියන එකටම එකග වෙන්නේ නැහැ. ඔබ කිව්වා අර majority ඒ කියන්නේ first past post system එකෙන් මට තේරුන්නේ හැටියට. නෑ first past system එක නෙවෙයි කතා කරන්නේ නෑ. ඒක අපි මං ලබන සුමානේ කතා කරන්න. හරි ඒතර first past post එකට යන්න කියලා කියන්නේ නෑ. ඉතින් proportional representation ක්‍රමය හොඳයි. proportional representation basically හොඳයි. නමුත් මෙන්න මෙහෙම ප්‍රශ්නකුත් තිබෙනවා. තමන්ගේ ආසනයට තමන්ගේම කියලා മന്ത്രിවරයෙක් නැහැ. ඒ නිසා මිනිස්සු කියනවා අපිට മന്ത്രിවරයෙක් හිටියනම් හොඳයි. ඒකේ ඩවුන් සයිඩ් එක තමයි එතකොට മന്ത്രിව නම් කරන්නේ පක්ෂය. පක්ෂයනේ නම් කරන්නේ മന്ത്രിව නේ අපේක්ෂකව නම් කරන්නේ. So you are compelled to vote for the party of your choice and therefore even if you don't like the candidate. You are absolutely right. ඒක තමයි ප්‍රශ්නේ. ඉතින් ඒක නීතියෙන් හදන්න බෑ. ඉතින් ඒක නීතියෙන් හදන්න ඒක මිනිස්සු ඒක කොහොමද ඒක හදන්නේ? අපේ political parties විශේෂයෙන්ම නොදියුණු කියන්නේ දියුණු වේගන එන ඉස්සර third world කියලා underdeveloped countries or developing countries වල අපේ තියෙන ප්‍රශ්නේ තමයි චූලා අපේ parties ඔක්කොම හරිම centralized party hierarchical centralized සහ ඊළඟට සමහරට මේ පෞල් මත පදනම් වුණු පක්ෂ තියෙනවනේ. ඉතින් එහෙම තමයි තියෙන්නේ. ඉතින් ඒවට එක්සෙප්ෂන්ස් උත් තියෙනවා. පොඩ්ඩක් නවත්තන්න ඒක අපි අතරම ගොඩක් ඩිස්කස් කරන එකක්. ඒක ලබන සුමානේ මම පොඩ්ඩක් ඒක ගැන කතා කරන්න අපොරොත්තු වෙනවා. මේ පාර්ලිමේන්තු එක ගැන ඔබතුමාගේ ප්‍රශ්න මට කෙලින්ම කිව්වොත් මට උත්තර දෙන්න. නෑ මෙහෙමයි අපිට දැන් independence of the judiciary නැති වෙලා තියෙන්නේ පාර්ලිමේන්තු එකේ කට්ටියට ඔය ඕන එකක් කරන්න පුළුවන් කිසිම රියැක්ෂන් එකක් නැතුව. ඒ කියන්නේ ඒගොල්ලන්ට ආන්සර් කරන්න ඕනෙත් නෑ කාටවත්. ඒගොල්ලන්ට දඩුවමක් ඒකට ඇත්තෙත් නෑ. ඕන දෙයක් කරන්න පුළුවන්. ඒක කරන්න පුළුවන්. ගොඩක් අය ඉන්නේ ඒගොල්ලෝ ඡන්දෙන්ම ආපු අය නෙවෙයිනේ. ඒගොල්ලෝ ඉන්නේ බෝනස් සීට් අර මේව එක වෙන මේවෙන් ඇවිල්ලා. ඉතින් ඔබතුමා කියන වගේ අර පාටි සිස්ටම් එකේ තියෙන ලොකු ඉෂුව එහෙම නැහැ. 225න් 196ක්ම පත් වෙන්නේ මේ ඩිරෙක්ට් ඡන්දේ. 29ක් තමයි නැෂනලිස්ට් එකෙන් පත් වෙන්නේ. මමත් ගිය පාර්ලිමේන්තුවේ හිටියේ නැෂනලිස්ට් එකේ. දැන් ඔබතුමා කියන තර්කයම කරනවා නම් මම නැෂනලිස්ට් එකේ ඉන්න වටින්නේ නැහැ. දැන් මම ගියේ මට කවදාවත් මම ඉතාමත්ම කුඩා I belong to the United Left Front which is an offshoot of the Lanka Samaj Party. We are admittedly a very small party. We can't even get 1% in the country. But in a coalition, we managed to get representation through the national list. ඉතින් JVP එකට ආසන තුනක් නෙවෙයි එකක්වත් හම්බ වෙන්නේ නැහැ ආසන ක්‍රමයේ තිබුණා නම් එහෙම. ඒගොල්ලන් නැෂනල් හරිණි ආමර සූර්යයට පාර්ලිමේන්තු යන්න හම්බ වෙන්නේ නැහැ නැෂනල් ලිස්ට් තිබුණා. නැත්නම් තිබුණා. ඒක ඉතින් එමසා ප්ලස් පොසිටිව් නෙගටිව් දෙකම තියෙනවා. නමුත් මම පිළිගන්නවා මේ නැෂනල් ලිස්ට් මේක එක සැරයක් මර්වින් සිල්වාවත් ඇරියානේ නැෂනල් ලිස්ට් එකේ. නැෂනල් ලිස්ට් එකෙන් බලාපොරොත්තු වුණේ දැන් චොක්සි වගේ අය. කවදාවත් ඡන්දයක් දිනන්නේ නැහැ. දිනනවා අමාරුයි. Because he not cut out to be that kind of politician. ඒගොල්ලන්ගේ ඒ වගේ අයට
එක්ස්පර්ටිස් එක මේවා කරන්න. ඉතින් ඒ මිනිස් මම නම් දකින්නේ මේක ඡන්ද ක්‍රමයේ වරදකට වඩා අපේ දේශපාලන සංස්කෘතිය සහ අපේ දේශපාලන පක්ෂවල තියෙන ව්‍යුහය සහ අභ්‍යන්තර ප්‍රයාන්තරවාදී පිළිබඳ ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසා ඒකයි හදන්න ඕනේ. නැතුව මේ පාර්ලිමේන්තුවට දැන් ඔය 225ම හොරුයි කියලා කියනවනේ. බලන්න ඊළඟ ඡන්දයේදී ඔය දින කී දිනක ආපු වෙනවද කියලා. හරි ඒ තමයි ඒක එක ප්‍රශ්නයක් මේ ග්‍රේෂන් අතුසලා තියෙනවා මම පොඩ්ඩක්. එම නිසා මේක දේශපාලන සංස්කෘතිය පිළිබඳ ප්‍රශ්නයක් සාක්ෂරතාවය පිළිබඳ ප්‍රශ්නයකුත් විතරයි. ඒකත් එක ප්‍රශ්නයක්. ඉතින් right of recall කියන එකට මම මේ in principle මම කැමති ඒකට. නමුත් මෙහෙමත් තියෙනවා. ඒකටත් දේශපාලන සංස්කෘතියක් දියුණු සංස්කෘතියක් තියෙනවා. දැන් බලන්න අපි දැක්කනේ governor of California was recalled නේ මතකනේ. දැන් අපේ තිබුණොත් එහෙම right to recall තියෙනවා නම් එහෙම මෙහෙම වෙන්නත් පුළුවන්. අපි හිතමු ආසන ක්‍රමයේදී ඔක එන්නේ. ඔක එන්නේ ආසන ක්‍රමයේ විශේෂයෙන්. අපි හිතමු කෝට්ටේ ආසනේ. පක්ෂ 4ක් ඡන්දය ඉල්ලනවා. 130 පක්ෂ 4 ඡන්ද කිට්ටුවෙන් බෙදිලා 133ක් තියෙන කෙනෙක් දිනනවා. ඊට පස්සේ අනිත් පක්ෂ 3 එකතු වෙලා පෙත්සමක් ගහලා අරයව රිකෝල් කරන්න ඡන්දයක් තියන්න කියනවා. ඉතින් එහෙම වෙන්නත් පුළුවන්. ඒ නිසා ඒ වගේ ඒ ප්‍රොවිෂන්ස් අනිසි ලෙස පාවිච්චි කරන්න බැරි වෙන විදිහට යම් සේෆ් ගාඩ්ස් හදන්නත් ඕනේ. චුලයි අනිත් රටවල් වල කරපු විදිහටම අපිට කරන්න බෑ. ඔය ප්‍රශ්න අපේ දේශපාලන සංස්කෘතිය පිළිබඳ විශාල ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එම නිසා what you could do in California, I mean the US or the UK, you can not necessarily do it in Sri Lanka because of these other problems. The holistic, you have to have a holistic view of this. But in principle, I am agreeing. No, you understand because you are one of the most academic persons in relation to the Constitution. So, and you did a PhD also, I think. So on the subject, Gratian, you can talk now, Gratian. Thank you, Dr. Vikramaratne. දැන් පක්ෂවල අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය සහ පක්ෂ ඉතාම මධ්‍යගත වෙලා තියෙනවා. නායකයා කියන විදියට නායකයා තමයි එක්සිකියුටිව් කමිටි එකයි ඔක්කොම මේව කරගෙන ඉවරලා පාලනය කරන්නේ. ඒතර මේක එක්සත් ජාතික පක්ෂයේ ව්‍යවස්ථාව දිගින් දිගටම වෙනස් කරගෙන නායකයා තුල බලය කේන්ද්‍ර වෙන විදියට පක්ෂය හරිගස්සගෙන තියෙනවා. මේ ආකෘතියම පොහොට්ටුව ශ්‍රී ලංකා එකත් දැන් ඒ විදියට ගිහිල්ලා තියෙන්නේ. මෙතනදී මම අහන ප්‍රශ්නය කෙලින්ම බැරිද මේක ඉලෙක්ෂන්ස් කමිෂන් එකට මැතිවරණ කොමිසමට හරි කාට හරි වෙනමම මේව එකක් නැත්ද මේ අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදය නැති පක්ෂ වලින් කොහොමද රටේ ප්‍රජාතන්ත්‍රවාදය ගෙනියන්නේ කියන එක. මෙන්න මෙතනට මොන හරි ප්‍රතිපාදන තියෙනවද නීතිමය? එහෙම නැත්නම් හදන්න පුළුවන්. ඔව් හදන්න පුළුවන් එකක් තමයි බොහෝ රටවල් වල කරන වගේ මැතිවරණ වේදන් වලින් කොටසක් ඒ පක්ෂ වලට දෙන විදිහට අර public financing of election expenditure. හැබැයි ඒකට කොන්දේසි දාන්න ඕනේ. පක්ෂයේ මෙන්න මේ ව්‍යුහය ප්‍රජාතන්ත්‍රවාදීව තියෙන්න ඕනේ, මෙච්චර ස්ත්‍රීන් ප්‍රමාණයක් අඩුම ගානේ තියෙන්න ඕනේ, මෙච්චර මේ විදිහට තියෙන්න ඕනේ. අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී අතරම ක්‍රියාත්මක වෙන්න ඕනේ. එතකොට තමයි public spending, public expenditure, public financing එකට කියන්නේ. public financing ගේන්න පුළුවන්. ඉතින් ඒ විදිහට බැරි නැහැ. ඒක පිළිබඳව සාකච්ඡාවක් ඇති වෙලත් තියෙනවා. ඉලෙක්ෂන් කමිෂන් එකේත් ඔය ගැන සාකච්ඡාවක් වෙලා තියෙනවා. තාම නම් එහෙම ඒකට පනතක් එහෙම ආවේ නැහැ. නමුත් I completely agree that ඒක කරන්න පුළුවන්. If you can tie that up with public spending, but of course you might have very strict laws on spending. දැන් අපි දන්නවනේ අද ඡන්ද ඉල්ලන්න බෑනේ මේ සාමාන්‍ය මිනිස්සුෙකුට. කෝටි ගණක් යනවනේ. ඉතින් ඒ rules දැන් election petition උත් නෑනේ දැන් in effect. election petition එකක් ඉස්සර පුළුවන් එක තනි മന്ത്രി කෙනෙකුට විරුද්ධව දාන්න. දැන් list එක ක්‍රමයට ආවට පස්සේ you have to file an election petition against a list. That never happens. We have never had such a petition. ඉස්සර එහෙම නෙවෙයිනේ එක LCD සිල්වට නැත්නම් LCD සිල්වට අම්බලන්ගොඩ ආසනේ නැති වුණා. මම හිතන්නේ අර ඇල්බර්ට් සිල්වට ගාල්ලේ ආසනේ නැති වුණා. මොකද ඒ වෙලාවේ දිනපු මොහොතේ ඒගොල්ලන්ට මොනකද්ද කොන්ට්‍රැක්ට්ස් වගේක් තිබුණා ආණ්ඩුවත් එක්ක. ඒක උඩම ඡන්දේ නැති වුණා. ඒක නැති වුණා. ඊළඟට ස්පෙන්ඩින් වලට ගියාම සල්ලි ප්‍රමාණයක් විශේෂ වේදම් කරලා නියම ගාන ඩිස්ක්ලෝස් කරලා තිබුණ නැත්තම් ඒ විදිහට ආසන නැති වුණා. දැන් ඒ ඉලෙක්ෂන් ආසන ක්‍රමය අර කොන්ස්ටිටියුවන්සි බේස් FPP නැති වුණාට පස්සේ ඒ සම්පූර්ණ ඉලෙක්ෂන් පිටිෂන් නැති වුණා
You cannot file a petition against a single, just one MP. ඒ නිසා ඒ ලෝසුත් ආපහු ගේන්න ඕනේ මිස්ටර් පීරිස්. ඒවත් එක තමයි මේක කරන්න පුළුවන්. මේක කරන්න බැරි නැහැ. කරන්න බැරි නැහැ. මේ තිබෙන දුර්වල දේශපාලන සංස්කෘතිය සහ පහත් කියන්නේ අඩු මට්ටමේ තිබෙන දේශපාලන සාක්ෂරතාවයේ තිබුණත් but we are a democratic country, right? By and large we are still surviving as a democratic country. ඒ නිසා අපිට ඒක කරන්න බැරි නැහැ, ඒක කළ යුතුයි. මම ඒක සම්පූර්ණයෙන් පිළිගන්නවා. ඔක සාකච්ඡා වෙලා තිනවා. නමුත් තාම නම් ඒක හරියට කෙරුන්නේ නැහැ. ස්පෙන්ඩින් ගැන කොච්චර කිව්වත් විශේෂයෙන්ම ප්‍රධාන පක්ෂයම කැමති නැහැ ඔය වැඩේට. Okay, Jayanth, there's one more question, Jeevananda, because you have to go, I think. Jeevananda, can you ask your questions as well? Sure. ජයන්පති මම ගුණවර්ධන මම මේ ඇමරිකාවෙන් ඉඳලා කතා කරන්නේ. මේ දැන් මෙහි තියෙනවා primary election system එකක්. ඒකෙන් ඔය කියපු ප්‍රශ්න හුඟක් වලට උත්තර දෙන්න පුළුවන්. ඔයාගේ අදහස මොකක්ද ඒක ගැන? මොකක් ගැනද? primary elections. ඔව් ඒක ඉතාම හොඳයි. primary කියන්නේ බොහොම direct democracy නේ පක්ෂය ඇතුලේ. ඒ primary system එක ඉතාම හොඳයි. In principle very good. It's very good. So ඉතින් ඒකට ගේන්න ඉතින් අපිට ලොකු අපේ දැන් ඔහෙ කරන්න අමාරුත් නෑනේ. මිස් ගුණාද මොකද මේ පක්ෂ දෙකයිනේ තියෙන්නේ ප්‍රධාන පක්ෂ. මිසා කරන්න අමාරුත් නෑනේ. ඒ දෙකේම ඒක deep rooted ලක්ෂණයක් ඒ primary එක. ඒක හරිම හොඳයි. Because party members vote directly. අපේ වෙලා තියෙන අපේ ගගලා නායකත්වෙන් තීන්දුව කරන්නේ. ඉතින් ඒ විදිහට ඒ primary system එකක් ගේන්න පුළුවන් නම් හරිම හොඳයි. නමුත් ඒ තරමටවත් එන්න ඉස්සෙල්ලා මම හිතන්නේ අපිට පක්ෂවල අභ්‍යන්තරවාදය හදා ගන්න පුළුවන් නම් mandatory කරන්න පුළුවන් නම් then we can quietly move, as a next step move towards the primary system, which I am totally in favor. Because if the primary system එක තිබුණ නැත්නම් there wouldn't have been an Obama, no? Obama කෙනෙක් එන්නේ නැහැ primary system එකක් තිබුණ නැත්නම්. That is true. And on the other hand, then the Trump තියෙන problem එක තියෙනෙත් ඒක හින්දාමයි. අනිත් පැත්තකුත් නැත්තේ නෑ. ඔව් ඒකත් ඇත්ත. I mean there are deformity තියෙනවා. I think exceptions prove the except there are exceptions and exceptions prove the rule also, right? So there I agree. Trump is another issue, right? Yeah. Thank you very much. I think there's another question in the chat. Bala Subramaniam, Balakrishnan. Yeah, Bala, you can even ask. Bala from Kandy. He was in Kandy, I think, earlier on. Yes, our Bala from Kandy. Impact of the PTA on the decline of the strands of the rule of law. My God, yes. Because, because PTA has been misused. And that is why we, and of course, generally the international community also has been asking for demanding the complete, the abolition of the PTA. And now there is a new law, anti-terrorism bill, which is being presented to Parliament the day after. I've just finished drafting the petition against it. And mind you, this is all I think matter. I mean, lawyers like හුඟක් අය කරන්නේ මේව ඔක්කොම නොමිලේ කරන්නේ. ඉතින් we are challenging it. I mean there are certain PTA එකට සාපේක්ෂව හොඳ වෙන්න පුළුවන්. නමුත් ඒක නෙමෙයි ප්‍රශ්නේ. Still there are very bad, very draconian provisions. Both in that and the other one, this you must have heard about this, the online security bill, online safety bill, which is also being presented to Parliament on Tuesday. ඒ දෙක සම්මත වුණොත් ඉතින් හරි ප්‍රශ්නයක් වෙනවා. සම්මත වුණා. So of course we are going to the Supreme Court, but we must also understand that the role of the Supreme Court is limited. You can't expect everything from the Supreme Court because its role is limited. It can only say whether the bill or a particular clause of the bill is inconsistent with the Constitution, and whether you need a 2/3 majority or a referendum in addition. But the real fight is not in the Supreme Court. That is fight we have to take it to the Supreme Court, but the real fight is outside. It's only by mass action that you can pressurize Parliament not to pass these laws. Now, that is why, Jayanth, I think it's very good if you all can combine and advise in relation to all these matters, because
there's a lot of interest in people to try to resolve issues, but they sort it the way we understand. And obviously you are well informed about the Constitution and so on. So we need the input so that we can generate some power. And the next Sunday we are actually trying to talk about the IMF decisions and about what you talked about, the election system, and why we need a different system, maybe something like a primary election system, something like that. So how to work for it is something that might worth thinking about, getting a petition forward or a public campaign or something. So something happens. If we don't do anything like that, nothing will happen. And we will be going down the slope. Yeah, I appreciate the work you are doing, and I'm very happy. I'm not able to join every day. I get all your emails, but I'm not able to join. But I was very happy to join this at your request. So you are doing a good job, and keep this is strengthens our resolve also, right? When you people like you from abroad also continue to work on the issues relating to Sri Lankan democracy. Thank you. So our goals are not political. We are trying to address the system context problems. So that means we have set up if we set up a goal, then we can go for it. So that's what we are trying to do, what our root cause of the problem is. Even the IMF issue is a big one, which I will show a few sections next week, and then we'll take it forward from there. Thank you for joining. I don't know whether there's okay. Thank you very much. Thank you. Anything else as well? Any comments from the others? Okay, thanks then. I will leave the meeting. Okay. Bye. Thank you, Jonathan. Thank you. Gratian, yes. Gratian? I think, Chula and friends, we are talking about the root cause. Yeah, so exactly. this root cause, it is a different root cause in the minds of different people. So now to arrive at a root cause, there has to be a conscious dialogue and a discussion. And that dialogue and discussion must be based on certain scientific analysis. So if you look at cause and effect methodology, so that is the way you come to a consensus as to, what is wrong. You might be having a feeling that, now if you look at the degradation of the rule of law, you might be surprised that it started from within the judiciary, going back to 1960s and 70s, how the Chief Justice position was traded and how the perks were traded. So there is, I read an article, I forgot to, save it, that at that point in time, there was a former secretary of the Ministry of Justice telling that when the Chief Justice position was going to be vacant, there was one person who was second most senior, had gone to the American embassy and arranged a scholarship for the most senior person so that he would be out of the country by that time. And then, he has gone and said, okay, I'm interested in the Chief Justice position. Why don't you go out of the country when this appointment would be made? Then if you look at, I'm not going to tell the names. We can tell the names. We are a small community here. So there was one Chief Justice. It's a public video, so it's a public video, so don't say the name. So there was one Chief Justice whose son was married to another Supreme Court Justice's son. The son was married to the daughter of another Supreme Court judge. The wedding present was from the president to plant them in Netherlands in the High Commission. So by that perk, they bought the president bought the loyalty of
both these Supreme Court judges. If you look at the cases against Saraten De Silva, Shirani Bandaranaike, Mohan Piris, three consecutive the Chief Justices, how can you evaluate their integrity? So we think, I mean, the rule of the law was compromised from outside. No, it was compromised from within. And this is often we forget, because there should be an analysis from 1960 and how this particular set of people are interwound, interlinked, and collude. So this is something that So people will never Gracian, understand. you're saying the same thing that I said as quality assurance. So that is the quality assurance. There's no quality assurance system, very open, but Jampati just said about the Judicial Commission, and also Bar Association has got their own systems of doing something, but nothing is kind of legals kind of thing. That's what he said. So that is one of the questions that I raised. What is the quality assurance system in the legal system in Sri Lanka? So we have to work for it. So all what you're saying is relate to quality assurance system that we have to install. But I'll ask you one question now. If you want to raise this question in the parliament, is there anyone who will take it? That is our problem. So we don't have people in the parliament who will take the voice of the people who have voted them in to the parliament. So the root cause of the problem, therefore, is actually the election system. That is what we need to address to get all these things sorted out. After sorting out the rule of law in relation to the election system, then the parties can fight and talk whatever they want to do, because then it will be balanced. That's what I think. Because, I mean, how else we can sort out this problem? We just can't as public. We'll be just talking and doing nothing. And that is why I want to talk about next week. We're going to have a worse situation in next year, because the IMF assessments, you might know, that there was a discussion. I'll show some sections next time, that the domiciliary restructuring of finances, and also stealing the money from pensioners was not required. And it was not an IMF thing. External debt is the one that needs restructuring. Nothing much has happened so far. And also more loans are due to be paid next year, and we are going to be worse off next year. And even after 10 years, that's the assessment, that our loan capacity, even with all this, will be still 95% of the GDP. So we are in a really bad state unless we change further losses at least now. So any other comments? Yeah. Dharma, yes, Dharma. Hello, Shula. Well, I'm sorry I missed the first part. Yeah, that's okay. I'm joining from US today. Yeah, very That early is why I morning. missed the first part. Yes. Yeah. I think Grayson talked about the problems at the judiciary system at the top level. Yeah. In the lower level, in practice, we have seen so much corruption in the legal system among lawyers. Yeah. One day I went to a shop close to the Kandy courts, new court complex, and I talked to the person, and he said, these people need another Alut Apaya, because they always don't sort it out any problems in the courts. They always ask them to come back, but they charge huge amounts every time they come to the courts.
In Sri Lanka, there's a statement called Nadu yanno vanasenno. Some people continue to do this through their whole life. I know some cases personally. So if the lawyers behave this way, how do we correct this? They have to correct it within themselves. I think these are the main problems. Somebody has to tackle it. If they try to, I mean, in Sri Lanka, it is all about doctors, engineers, and lawyers. Those are the three. These are the three sections earn a lot. If lawyers do this, how do we get it right? That's what I talked about, quality assurance for lawyers. That's why I showed an example in medicine. I'll send you the video about this. But I'll tell you a little story which you will be surprised. I go to Colombo for various academic meetings. And usually I dress quite scraggy and then go and sit in the YMCA for lunch. So one day I was sitting in the YMCA for lunch and there were two other chairs and two other people sat down, two judges. And they thought I may not understand anything that they're talking about. And they were talking about two things. One thing I'll talk about, corruption in the system. So when there was a system apparently, when you put a fine, like 100,000 or something like that, and they sign it in such a way, there's 1 0 missing in the actual copy. You see what I mean? So if the fine is 100,000 and 1 missing means the actual fine will go to the government is 10,000 and the other 90,000 is left over. Now, that is two judges talking. So they didn't know, I didn't even understand because they were talking in English. So they thought I was just not somebody who will understand anything. So that's how it was. So here we go. So there are lots of things to be sorted out, but that's not the problem. The problem is we have to address the root cause where at least some corrections can start, which is the parliament through acts and various things, but we can't even initiate that. That's the trouble. So that is what I'm going to highlight next time and try and launch a petition and then maybe getting some people, if you teach people what the problem is, they might take something forward. Yeah. Anything else? There's so many stories you can talk about. Gratian, yes. I think, I mean, on this particular subject, somebody who has done very deep research and put his neck on the chopping block is Victor Ivan. Yeah, very good. Yes. If you can get him to talk, that will be great. I have not been able to. So, I mean, he was talking about Circa Commission in India. Circa is, according to Victor, he is a former Chief Justice, and the commission is a government commission, and an impartial ongoing commission to look at how the government machinery is working, the dynamics are functioning. So it's an ongoing quality assurance system. And in Victor Ivan, in one of his videos, recently I watched 1 hour, that was uploaded, I think, I mean, couple of years back. In that, he was saying that he was the unofficial Circa commission in Sri Lanka. So he has taken judges to the courts and exposed the judges at a tremendous personal peril or risk of peril. So, I mean, that sort of personality, once he's gone, we don't see anybody like that. Exactly, So, Gratian. Now, all his work, if it was legalized, what would have been the difference? Now, that never happened. That is why we need to work to make a change in the root. So all the discussions that we have done now, over 100 discussions we have done, how many hours we spent? At least 10, 15 people in every discussion.
And the number of people who are visiting the video are at least 50 a week. So how many hours they spend trying to understand the problem? But that itself is not enough. If we can get at least one thing done to get the parliament to represent people's voice, that is good enough. As Geethananda Jivananda just suggested, primary election so that the candidates are selected in the regional level, not by the party leader, is a very good start. But if we can get there, that will be very good. But then we have to have a major people's movement asking the president to do it or the Supreme Court to do it. Otherwise, we can't. Otherwise, we'll be wasted the same thing and end up nowhere doing nothing after so many hours of work. That's the problem, Gracian. So, anything else? Here, Bala says Sakaria Commission. Jivananda, yes. Jivananda, So I think, I may sound like a broken record, I keep saying this again and again, but I think the root problem, I agree what Chula is saying, our system is broken. But if you go a step further, I think the main problem is, we are uneducated. Within small circles like ours, we understand the problem, we know what has to be done, but unfortunately, we have a huge obstacle problem getting this message to the masses. No, I think you're absolutely right. That's the problem. How long it has taken for us to learn what the problem is. Can you see that? We've discussed so much, but we have to simplify it as much as possible and then take it to the public. And there are good people who understand these issues in the public. So we have to take the message forward. You're right. So I think, we, in addition to all this, what we are doing, we have to focus on, I know that Chula is trying to do our best to send the message to as a broader as possible population, reach out to a broader population. So all our discussions are open, and then we send it to now about 250 people, all the communicate. So if they copy it to their address books at least, it will multiply by another 50 at least. So, but then they should do that. And some of them are already doing it, some of them are not. So that's the way we can do the publication of this. And some people are still very frightened. Sri Lankan people are very frightened to talk. They got lots of intimidation going on at the moment, and then that's how it is. So even my home person has got a form saying that we have to file a form or something for the police. I don't understand why police wants forms from citizens in houses. So already there's a lot of intimidation going on. That's there. So anyway, we will see. Dharma, yeah. Just a very quick one. If you look at our parliament, most of them are from legal profession. So exactly now that is the problem. Now, if that's the problem. We have a medical issue, right? If a consultant is doing exactly the opposite to what they are supposed to do, you can erase it and you can stop them working. But legal profession have no mechanism to make sure that their lawyers are maintaining their professional ethics. Absolutely. That is what I'm talking about, quality assurance. And that is not strong. And Jayampati is one of the people who have actually studied and has got a PhD on the subject of constitution and everything. So he does understand about the evidence and everything. So it's good that he came on and then spoke a little bit, at least about his views, and gave a little bit idea about what kind of quality that is there at the moment, which is not good enough. That's what he said. So we have to really work towards that. But to do that, you have to have an act of parliament establishing a council for legal quality assurance, or even strengthening the judicial commission, so that you got conditions like continuous education, continuous assessment, professional ethics, what to do if there's no
ethical practices, and so on. So then only things will improve. Education alone doesn't improve anything. So if you want to implement law, there are two E's, isn't it? You have to educate people and you have to implement the law. So both has to go together. Imagine if there's no, everybody's trained to say you have to go 30 miles an hour, and then, but no road cameras. Imagine there'll be people doing hundreds, despite the learning. So you need to have a law to control the behaviors, but education is part of it. So education alone can't do it. So then that is why we trying to do this. And what you say is absolutely right. Then we have to take the message, have at least something, one thing that we all can agree and take it forward. I know we can't agree with everything, but at least agree on one thing we should do it, and then take it forward. So that's what I think Jivananda, you have raised hand again. Yeah. So when you say education, Chula, I don't mean the STEM or STEAM education. No. I mean we General need to education. educate the people about the political culture, what's wrong with our political culture, and the need for a system. So the system, the quality control system that we are talking about, is part of the system. So that's what we need. Yeah. Right now, we don't have a system. We have a culture. So yeah, so it has to come through Act of Parliament. Now, who is going to write an Act of Parliament about the legal system that will issue a quality assurance? I mean, none of the MPs will listen to anything that we are saying because they have nothing to do with us. Yeah, so this is the thing that the problem I have, Chula. I worked for the private sector for 40 years. Okay. Yeah. The pharmaceutical companies. We don't care about what the government is saying. We care about the bottom line, the profit, the quality of the things. So in order to ensure those things, we have a system. The system includes, the quality control, the ethics and all the good things. So we do it for our own interest, not just because, somebody is forcing on us. So we have to tell the people that, hey, this is for your own good, that we have to have a system, not just because somebody on top is telling you to do so. It's challenging, but that's the truth. Yeah, very good. I think it's very good. I quite like the idea about this primary election process. If you can say how to apply it in our system, that will be good. I have written something about this වැඩි ඡන්ද වලින් පත් වෙන එක ගැන. There's a small document. I'll send it to you so we can add it on next week if possible. So we have a common goal saying change the election system. So whoever comes to governance after change the election is not our problem, it's the people's problem. At least we've got a system right. So we go in the right direction. So that will be a change in the way we are ruddered or almost rudderless kind of flowing at the moment. So what to do? So that is something we can do. I mean, whatever our professions are, we can agree in one goal, just change the system, and then we'll take it from there. And anybody can do what they want to do. So that's why we are different. We are not trying to become a political party. We are trying to change the system so that we get directly into the right system. Anything else? Any other people? I think we had a very good discussion today. So please send me your comments and everything else. And let's set up one goal. That's my idea next week. And then try to implement it so that we take it forward to the public, do education process, everything else, and then try to take it forward. I mean, we've learned a lot from each other, and that's why we are here. Even it's our mistake. We did our professions. We learned very hard. We worked very hard all our life without actually realizing the mistake that we are sailing completely in the wrong direction for many years because we took no interest. That's what has happened. So going abroad or leaving is not the purpose. Gratian, yes, Gratian. Yeah, Chula, the
Balakrishnan has suggested if anyone of you interested to have a research paper on the rule of law, along with recommendations formulated through a series of multi-stakeholder forums, and most of the international standards adopted various this thing. I mean, asking him to be contacted. Yeah. That is one, and right at the top, I have put in the chat box to Dr. Vikramaratne while he was here. I wrote to the BASL, Bar Association of Sri Lanka, asking them to give me their code of ethics, which is not on their website. I looked for it. Yeah. I Now could the not lawyers find it, right? collective is a lawyers collective. If you heard the excerpts, okay, so they are just lawyers collective. So the legal system of lawyers representation is the Bar Association, and I have written before as well. Either they don't get it or they don't reply. I don't know what the situation is. And this meeting about the lawyers collective meeting, I actually sent a copy of invitation to the legal lawyers collective email, the common email. And Jayampati, of course, got it beforehand because I have had his email. But then from the others, nobody else really joined, did they? So you can understand the difficulty in engaging people into this kind of conversations. They just think it's not worth it or whatever. I don't know. Or not interested. I don't know. I have no idea. So this is the problem we have in Sri Lanka. How can we go forward? Jula, what I was trying to say is that if legal profession is a profession, it has to have the professional standards. That's where the quality assurance comes from. In Yes. engineering we have the IESL, BASL is there, and in your profession there is the Medical Council of Sri Lanka, Yeah. right? And likewise, we have the Engineering Council of Sri Lanka, which sits on top of the professional body. Yeah. I don't think that the lawyers have any council like that sitting on top of the They profession. said there's something about judicial commission, but I don't think they are functioning in the same way. Yeah, accountants also don't have that. These are the four professions in Sri Lanka that will determine the standard of living, welfare, and public good in the country. If these professions are not quality assured, forget about the rest. If these four professions are quality assured, They that will is be where fine if we got quality assurance there. But who is going to bring that act of parliament to do this? That's our problem, because it has to be done through act of parliament to establish the rule of what these councils or quality assurance commissions or whatever has to do. That's the problem. So we have, for example, election commissions, which are supposed to be independent. Are they really? So you need to get an act of parliament that will not have a hand on the parliament or any politicians when it's established. That's the first thing we should do. But we can't do it because it's never happened. Say, for example, Sri Lanka Medical Council Act, there's no political influence into it. People tried to do it, didn't happen. And otherwise, people would have been drinking pania for a long time. So these are the difficult. That's what I was saying. The root cause is our election system problem. That is what we should address. We should get people's representatives in the parliament, and then they can sort it out. Anyway, we'll talk about it next week. Thank you, Christian. I will present totally in Sinhalese next week because that's the purpose, and then talk about these new ideas and also one common goal for us to pursue. Okay, thank you. Thank you very much. Yeah. Goodbye then for today.